Hai Gowan. Pasa hating suspela vektatahane me wana wida api saarthakawa kandayam hatarak sadaha igenne karamin yanawa. Ada April maase wenuwen aarambha kara panthi palawena dawasa. Sorry. Api me wana wita me panthira sambandha wela inna samaha wita daruwanta awathara dema apinuth me kathawata sambandha wela hati. Recording balna Vishal kirasa rupti innawa. Ithin me wenata api kohomada me paathamalawa aarambha kale ilagata eka kohomada vyapta une kiyana aadi karana tika sanasaraha danuwath vela athi. Hari chuttak ada katha karana thamarui. Ee dawasa indala una hadila inna nisa. Ikada mulimma samawa illanawa. Ithin mama gena kiwoth mulimma Mama memang pahit karena nama Tuan Kumana Aika. Tata itu pun sempurna nama kontak kerana Tuan Kumana Aika. Kita memang pahit karena apa? Mama sejajar pun di bidang ini. Gilum kerana pelbagai bidang yang berbeza ini. Nada sekolah harus di upati sama sekali. Kita ini adalah bidang yang kita pilih kerana warna kerana kaki kerana ikan ya. Karena tinggal ikut cara kerana terbaru. Orang itu amalan training kerana kita orang kerana yang kita පෞද්ගලික ආයතන දෙකක වැඩ කරලා තිනවා අවසානයේ රජයේ ගණකාධිකාරිවරයෙක් වශයෙන් අමාත්‍යංශයක ගණකාධිකාරිවරයෙක් වශයෙන් සේවය කළා හැබැයි රැකියාවේ කාර්යබහුලත්වයත් ඉගැන්වීමේ කාර්යබහුලත්වයත් දෙකක් කලමනාකරණය කරගන්න බැරි වුණ තැන මම රැකියාව අත්හැරලා පූර්ණ කාලීනව ටියුෂන් කරන්න 2018 ඇති තීරණය කළා ඉතින් ඒක තමයි මගේ කෙටි හැඳින්වීම. මොකද ඔයා මෙතනට එන්නේ මම ගැන දැනගන්නවට වඩා මේ පන්තිය ගැන අවබෝධයක් ගන්න. ඉතින් ගිනුම් කරණය ගැන කතා කළොත් දැන් ප්‍රසන්න එක නැහැ සර්. පාඨමාලාව ගැන පැහැදිලි කිරීමක් කළ නිසා මම ඒක ගැන ආයෙ කතා කරන්න යන්නේ නැහැ. හැබැයි මම ඉගැන්වීම් කරන්නේ ගිනුම් කරණය ගැන පොඩි පැහැදිලි කිරීමක් කළොත් මෙතනදී විශේෂයෙන්ම සකසයි කරන දරුවෝ ඉන්න පුළුවන්. ඊළඟට පාලනතාවට උසස් පෙළ මේ අවුරුද්දේ 24 අවුරුද්දේ විභාගෙට පිළිතුරු දරුවෝ ඉන්න පුළුවන්. ඒ වගේම තව විශේෂ කණ්ඩායමක් ඉන්නවා. මේ අවුරුද්දේ හෝ කලින් අවුරුදු වල වෙනත් විෂය ධාරාවකින් උසස් පෙළට සූදානම් වුණා. මැත්ස් කරා තාක්ෂණය විෂය කරා නැත්නම් බයෝ කළා. පහුගිය විභාගෙට මුහුණ දුන්න නැත්නම් 12 වසරේ මේ දක්වා ඔයා වෙනත් විෂය ධාරාවක් ඉගෙන ගත්තා. නමුත් කාට දැන් තේරෙනවා ඒක සෙට් වෙන්නේ නෑ වගේ. ඒ නිසා ඇවිත් බලන්න සම්බන්ධ වෙන කොමස් පන්තිර සම්බන්ධ වෙන දරු කණ්ඩායමක් ඉන්නවා. එයාලට මූලික දැනීමක් උසස් පෙළ කරලා තියෙනවා වෙනත් විෂය දාලා. ළඟ තව සුවිශේෂී කණ්ඩායමක් මට අමතක වුණා. හැබැයි මේ බැජ් එක නම් ටිකක් අඩු ඇති. සාමාන්‍ය ඕ ලෙවල් ලේවත් එක්කම වගේ අපිට ටිකක් වැඩිපුර සම්බන්ධතර දරුවෝ ඉන්නවා. ඒ කියන්නේ මේ ඕ ලෙවල් ලිව්ව ගමන් අපේ පන්තිර සම්බන්ධ වෙනවා. එහෙම කරන්න පුළුවන්ද? පුළුවන්. එහෙම හැම අවුරුද්දකම ඒ වගේ අපිට දරුවන් යම් මානයක් සම්බන්ධ වෙනවා හොඳ ප්‍රතිඵල ලබා ගන්න. ඒ කියන්නේ දැන් උදාහරණයකට කිව්වොත් මේ දැන් තියෙන විකාර ගැහිච්ච ටයිම් ටේබල් එකක් මේ. ඔයා දන්නෙත් නැහැ, මම දන්නෙත් නැහැ, අදුපතර විභාග කොහොමද සාර්ථක දන්නේවත් නැහැ. පහුවේ කාල විභාග පාත්‍ර සිටවක වාරු. ඒ නිසා අපි ඒව අමතක කළොත් සමහර අපේ රටේ උසස් පෙළ විභාගය පවත්වන්නේ අගෝස්තු මාසෙ. නේද? අගෝස්තු මාසේ උසස් පෙළ විභාගය පවත්වනවා. දෙදම්බර් මාසේ සාමාන්‍ය පෙළ විභාගය පවත්වන මේකේ සාමාන්‍ය කාලසටහන දැන් අපේ විභාග කොමසාරිස්තුමා සහ විශේෂයෙන් අධ්‍යාපනතුමා අපිට පොරොන්දු වෙනවා 24 අවුරුද්දෙන් පසුව 25 අවුරුද්දවල විතර මේ කාලසටහන නැවත අපිට ගෙනියනවා කියලා. අපි බොහොම ඕනෑකමින් ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ උදාහරණවල කිව්වොතින් අපි අවුරුද්දකුත් එක කිව්වොතින් 2022 අවුරුද්දේ දෙසැම්බර් මාසයේ විභාගයට පෙනී ඉන්නවා සාමාන්‍ය පෙළ දරුවෙක්. එයාට හැකියාව තිබෙනවා 2023 අවුරුද්දේ උසස් පෙළ විභාගයට පෙනී සිටින්න. මේකේ ලස්සනම කතාව තමයි 22 අවුරුද්දේ දෙසැම්බර් මාසයේ උසස් සාමාන්‍ය පෙළ විභාගය පැවතුනා නම් ඒ දරුවගේ විභාග ප්‍රතිඵල ලැබෙන්නේ 23 අවුරුද්දේ මාර්තු අග හෝ අප්‍රේල් මාසයේ. සාමාන්‍ය අප්‍රේල් මුල් සතිය වගේ තමයි මෙන්න මේ දවස්වල තමයි දෙසැම්බර් විභාගයේ තිබුණා නම් ප්‍රතිඵල ලැබෙන්නේ.
බලන්න 21 අවුරුද්ද දෙසැම්බර් විභාගයේ ලියවපු ඔලෙවල් ලියපු දරුවා සාමාන්‍ය විදියට ගත්තද මේ මම පවා ප්‍රතිඵල එනකම් ගෙදරලා ඉන්නවා බලාගෙන ඉන්නවානේ ඕනරල් IT කෝස් එකක් කරනවා කියලා යයි එහෙම නැත්නම් ඉතින් ටිකක් හදාගන්න කියලා යයි වෙන මොකුත් කරනව අඩුයි නේද මේ මේ කාලේ පුතා මොනවද කරන්නේ ප්‍රතිඵල එනකම් ඉන්න ඕලෙවල් ලියලා ඉන්නේ මොනවද කරන්න කියලා හම්බු කියන්නේ ඕලෙවල් ලියලා ඉන්නේ බහුතරයේ උත්තරේ ඒක සුළුතරයක් තමයි ඔය හරි අවතර දෙයක් ඉගෙන ගන්න කියලා යන්නේ ඒකත් ඉතින් ඇත්තටම යන්නේ නැත්නම් ගෙදර ඉන්න කම්මැලි කම කොහොම ඉගෙන ගන්න ඕන කම කරන්නේ ඒ කියන්නේ මාස 3ක් 4ක් විතර දරුවෝ ඉන්නවා නිකන් අධ්‍යාපන කටයුත්ත කරන ඉස්ස වෙන්නේ නැහැ ඊළඟ ඕන 22 ලියවපු විභාග ප්‍රතිපාල 23 අවුරුද්දේ අපේ ලාවකෙම අප්‍රේල් මාස මුල් සතියේ ප්‍රතිඵල ආවගේ අප්‍රේල් මාස මේ යන්නේ නැහැ පේලියට එළවලු පන්ති හොයාගෙන ඇයි අවුරුද්දක් වෙනවද නේද සිංගල අවුරුද්දටම ඒ අවුරුදු හතර සමරලා මෙහෙ දරුවා විදුල අවුරුද්දේ මැයි මාසේ තමයි සාමාන්‍ය විදිහට ගියොත්ින් ඔන්න පන්ති යන පටන් ගන්න විදුල අවුරුද්දේ මැයි මාස තමයි උසස් පෙළ ගන්න පන්ති යන අන්නේ එතකොට යාට 23 අවුරුද්දේ 24 අවුරුද්දේ උසස් පෙළ විභාගයට සූදානම් වෙන තියෙනවා හැබැයි හැබැයි අපලඟ වෙනවා කණ්ඩායමක් 22 දෙසැම්බර් විභාගෙ ලියනවා ජනවාරි මාසේ පන්ති සම්බන්ධ වෙන 23 අවුරුද්දේ ඒ දරුවා 23 අවුරුද්ද අගෝස්තු මාසයේ උසස් පෙළ විභාගයට පෙනෙනවා ප්‍රතිඵල එන විට අප්‍රේල් මාස ප්‍රතිඵල එන විට අපේ පන්තිය හොඳට ඉගෙන ගන්න එයාගේ අනිත් ළමයි එයාගේ අනිත් ළමයි අනිත් යාළුවෝ එයාත් එක්ක ඕලෙවල් ලියපු අනිත් යාළුවෝ උසස් පෙළ විභාගයට පන්ති යන්න මැයි මාසේ ආරම්භ කරද්දී තවත් මාස කිහිපයකින් එයා පෙගෝලයා එළවල් ලියනවා ඒක අලුත් ප්‍රවණතාවයක්. අවංකවම කිව්වොත් මේ දේ ගැන මේ තීරණය ගැන මුල් කාලේදී මම පවා මම ඉදිරියටපත් වුණා. එහෙම අපේ ෆිසිකල් ක්ලාස් වලට ආපු දරුවන්ට මම ඇඩ්වයිස් කරන්න තරමටපත් වුණා. මුතේ මේක කරන්න එපා කියලා. ඔසිතින් ලංකාවට මාස 7 උසස් පෙළ විභාග උසස් පෙළ දරුවන් සෝදානම් කිරීමේ බව රැඩිකල් එවකට මෙතෙක් එතෙක් ශ්‍රී ලංකාවේ නොතිබුණු ක්‍රමවේදයක් හඳුන්වා දුන්නු ප්‍රසන්න සර්ට මේක තවත් එක සරල සිද්ධියක් විතරයි ලොකු අභියෝගයක් විතර දැක්වුවේ. හැම ප්‍රසන්න සර්ක අවංකවම කතා කරලා නුඹේ ගොඩ ක්ලාස් එකේදී වාද කළා. මම ඇහුවේ සර් ඕලෙවල් එක දරුවෙකුට එක පාරටම අපි මාස 7කින් මේ ඒලෙවල් සිලබස් එක දෙන එක දරුවට කරන හානියක් වෙයි නේද? දරුවට මේක දරා ගන්න බැරි වෙයි නේද? ප්‍රසන්න සර් වැඩි කලබල වුණේ නැහැ. කිව්වා එහෙම එන්නේ ඉගෙන ගන්න උනන්දුව තියෙන කෙනා. ඉතින් අපි සර් මට දුන්න උදාහරණය තමයි බයෝ කරලා මැත්ස් කරලා අපි ළඟට එන දරුවට වයසගත වුණාට මූලික දැනීමක් නැහැ නේ කොමස් කියන්නේ. ඇත්ත. වයසින් වැඩි හැබැයි කොමස් කරන මූලික දැනීමක් නැහැ. ඉතින් ඕ ලෙවල් විෂයන් ඉගෙන ගත්ත දරුවෙකුට මූලික දැනීමක් නැති වුණාට අපට ඇයි බැරි ඒ වගේ අලුත් මනසකට ෆ්‍රෙෂ් මයින්ඩ් එකකට මේ සබ්ජෙක්ට් තුන තියෙනවා. කතාව ඇත්ත මේ කතාව කියන මම 17 17 අවුරුදු වල සිදුවෙච්ච සිදුවීමක් එතනින් පස්සෙ මම මේ අභියෝගේ බාරගත්තා සිතන්තරක ඉඳලා අති සාර්ථකව එක අවුරුද්දක සාමාන්‍ය පෙළ ලියු දරුවා ඊළඟ අවුරුද්දේ උසස් පෙළ විභාගයට සමත් කරන්න උදව් කළා ඉතින් එහෙම දරුවෝ ඇති මම කල්ලි කණ්ඩායම් කීපයක් ගැන මතක් කළා මොකද මම මේ වෙපන්දේ පටන් ගන්න ආකාරය ගැන හැදලි කරන්න ඕන මොකද වායි මම කියන්නේ එක්තරා කණ්ඩායමකට අයත් වෙන්න ඕන. ගිය අවුරුද්දේ ඒලෙවල් කළා කොමස් වලින් ප්‍රතිඵල ෂුවර් නෑ වගේ ඒක නිසා ආය ඒලෙවල් කරන්න ඕන කොමස් වලින්ම ඔයා ඔන්න එහෙම කණ්ඩායමක වෙන්න. එහෙම නැත්නම් ගිය අවුරුද්දේ මැත්ස් වලින් කරේ ආර්ට්ස් වලින් කරේ බයෝ වලින් කරේ ඒක හරියන්නේ නෑ වැඩේ. ඒ නිසා මේ අවුරුද්දේ 24 අවුරුද්දේ ඒලෙවල් කරන්න කියලා කොමස් පන්තිර අලුතෙන්ම මූලික දැනීමක් නෑ. එහෙම නැත්නම් දැන්ටමත් ඔයා කොමස් වලින් ඉගෙන ගනිමින් ඉන්නවා. හැබැයි පාඩම් අතපසු වෙලා ගුරුවරුන්ගේ වරදක් වෙන්න වෙන්න පුළුවන් නමුත් ඔයාගේ කටයුතුත් එක්ක සමහර විෂය බාහිර කටයුතුත් එක්ක ආයි වේදත්ත ආයගෙන ගත්ත විෂය කරුණු තේරෙන්නේ නැහැ නිසා මූලධර ඉගෙන ගන්න ඕන ඔන්න ඔයා පන්තිට සම්බන්ධ වෙනවා එහෙම නැත්නම් 12 වසරේ මේ දක්වා ඔයා ඉගෙනගෙන ආව බයෝ වලින් ආර්ට් වලින් දැන් තේරෙනවා මේ ගත තීරණය හරියන්නේ නැහැ කියලා එහෙනම් 24 පරිසරයට එළවල් කරනවා හැබැයි මේ දක්වා ඉගෙනගෙන තියෙන වෙන විෂය ධාරාවක් ඔන කොමස් කරන්න ආවා
එහෙම නැත්නම් මම මේ කිව්ව වගේ මෙතනත් ඉන්න පුළුවන්. හැබැයි මේ පැච් එකේ මම ඉච්චර බලාපොරොත්තු වෙන්නේ නැහැ. මේ වගේ සංදායම් ළඟින සාමාන්‍ය පෙළ විභාගයේ පස්සේ අනිවාර්යයෙන්ම අපේ පන්තියට ඊළඟ බැච් එක සම්බන්ධ වෙනවා. සාමාන්‍ය පෙළ ලියු දරුවෝ එනවා කරන්න. එහෙමත් ඉන්නවා. තව ඉන්නවා කණ්ඩායමක් වැඩිමහල් සිසුන්. දරුවන් කියන අමාරුයි. හැම බැච් එකකම ඉන්නවා. මට කැත නැතුව අයියේ අක්කේ කියන්න පුළුවන් වයස් සීමාවල සිසුන්. මගේ ඉගෙන ගන්න එනවා ශිෂ්‍යෙක් හා ශිෂ්‍යාවක්නේ විවාහක අය ඉන්නවා. එක අවුරුද්දක ගිය අවුරුද්ද හෝ ඊට කලින් අවුරුද්දේ පුතා තාත්තා දෙන්නම එක අවුරුද්ද තමයි. පුතා සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටිනවා. තාත්තා උසස් පෙළ විභාගයට පෙනී සිටිනවා එක අවුරුද්ද. බොහොම නිර්හංකාරයි තාත්තේ ගැන. මම දන්නේ මා එක දුරකථනයෙන් විතරයි කතා කරන්නේ. ඉතින් මම දැක්කලා නැහැ කටහඬ ටිකක් කොහොමද මගේ තමයි. හැබැයි මම එච්චර හිතුවේ නැහැ. ඒ තාත්තම මට කියනවා මාස කීපයක් යම් සර් දන්නවද මට ඉන්නවා මේ අවුරුද්ද ඕලෙවල් කරන පුතෙක්. ඕලෙවල් කරන පුතෙක් ඉන්නවා. මම ඇතුම එතුමගෙන් අහුවා ඇයි ඔයා ආයෙ එලවල් කරන මොකද්ද කරන්න හැමෝම ලොකු ව්‍යාපාරිකයෙක් ලොකු කියන්නේ බිජිනපතියෙක් නෙමෙයි. නමුත් සැලකිය යුතු මාසික ආදායමක් ලැබෙන හාඩ්වෙයාර් දෙකක් විතර කරගෙන යන ඉරිකිටින් කොන්ත්‍රාත් වැඩ බාර ගන්න ගම්පහ පළාතේ ගම්පහ නගරයේ ආසන්න ජීවත් වෙන හොඳ ව්‍යාපාරිකයෙක්. ඒ මාත්මයට මේ රැකියාවක් කරන්න නැත්නම් උසස් පෙළ සහතිකය හදාගෙන කොහේ හරි සුදුසුකමක් පෙන්නන අවශ්‍යතාවයක් නැහැ. ඒ මාත්මයට හොඳ ආදායමක් තියෙනවා. හොඳ ආදායමක් මේ කතා කරන මටත් වඩා ධනවත් පුද්ගලෙක්. ඉතින් ඒ ශිෂ්‍යයට අහම්බෙන් අපේ වීඩියෝවක් දකින්න ලැබුණා. අහම්බෙන් එයාගේ යාළුවෙක්ගේ පුතෙක් ඉගෙන ගන්න වෙලාවක අපේ ගෝලයෙක් ඉගෙන ගන්නවා. ඒ ගෙදරට යනවා මේ ව්‍යාපාරිකයා. ඉතින් ඒ තමන්ගේ යාළුවත් එක්ක කතා කරන පුතා ඔන්ලයින් පන්තිද ගන්නනේ. ඔව් මොනවද ගොරුරු. ඉතින් පොඩ්ඩක් අපේ රෙකෝඩින් බලුවා. ආසාවක් ආවා සහ පසුතැවීමක් තිබිලා තියෙනවා. අනේ මම කොයි තරම් ඉගෙන ගත් මේ මුදල් හම්බ කරත් මම ඕලෙවල් විතරයිනේ පා ඒලෙවල් කරගන්න බැරි වුණානේ කියන පොඩි අර හිතේ පැත්තක තිබිලා තියෙනවා පොඩි දුක පසුතැවිල්ලක්. ඒක නිවැරදි කළා. බලන්න සාමාන්‍ය මිනිස්සු විශේෂයෙන්ම පිරිමි බොහොම අභිමානයට එහෙම නැත්තම් අඩුපාඩු වැඩි මිනිස්සු දැකන දැනගන්නවට කැමති නැහැ. හැබැයි මේ තාත්තා එහෙම නෙමෙයි. පුතුම විදිය ආදර්ශයක් දෙනවා තාල්මංගේ පුතාට. පුතේ මම වයසට ගියා. මම මොනතරම් ආර්ථික මට්ටමින් ස්ථාවර වෙච්චියා. මට ඕල් නම් ඉගෙන ගන්න මම ඉගෙනගෙන පෙන්නනවා. ඒ යාළ ඕල් ලෙවල් කරන පුතාට මොනතරම් මොරල් එකක් ඉන්න ඕනද? මෙච්චර වයසට ගිහින් තාත්තා ඒ ලෙවල් කරනවා නම් කොහොම හරි මේක ඉවර කරගන්න ඕනේ. ඉතින් ඒ වගේ සැකියාවේ උසස් ස්ට්‍රීම් බලාපොරොත්තු වෙන එහෙම නැත්නම් තමන්ට මේ දක්වා නැති ප්‍රතිඵලයක් හදා ගැනීමේ බලාපොරොත්තු වෙන වයසින් වැඩිමහල් සිසු සිසුවියන් අධිවන්තර සම්බන්ධ වෙනවා. මෙතනත් සම්බන්ධ වෙලා ඇති. ඉතින් මේ හැමෝටම කොහොමද මම ගිනුම් කරන්නේ කියලා දෙන්නේ. මේ හැමෝටම එක හැන්දෙන් බෙදන්නත් ඕන. හැබැයි එක හැන්දෙන් බෙදිල්ල හැමෝටම ඇති වෙයිද? දරා ගන්න පුළුවන් වෙයිද? අනිවාර්යෙන්ම පුළුවන්. මම ඔය කිව්ව කණ්ඩායම් වලට ඔයා අනිවාර්යෙන් ඔය කිසියම් කණ්ඩායම් අන්තර්ගත වෙනවා. ඉතින් මෙච්චර කාලයක් අපි ඉගෙනීම් කරද්දී විශේෂයෙන් මේ ඔන්ලයින් පන්ති පටන් ගත්ත පස්සේ වැඩි හිටි සිසු එන ප්‍රවණතාවය ගොඩක් වැඩි වුණා. රැකියා කරන අය මේ ඔන්ලයින් ආයතන රෙකෝඩින් බලමින් අපි රෙකෝඩින් දිගට මුදින නිසා රෙකෝඩින් බලමින් රැකියා කරන අය ඉගෙන ගන්න ප්‍රවණතාවය වැඩි වුණා. ඉතින් මේ හැමෝටම දරා ගන්න පුළුවන් මට්ටමේ ගිනුම් කරන විෂය ඉගෙනීමක් කරනවා. ඔව්. එතකොට ඔයාලට ගැටලුවක් ඇති සැකයක් ඇති මේ පන්තියට ඇවිල්ලා උසස් පෙළ ගිනුම් කරන විෂය නිර්දේශ සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන්ද? මොකද ගොඩක් ළමයිගේ ගැටලුවක් තියෙනවා හවුල් ව්‍යාපාර සමාගම් විශේෂයෙන් සමාගම්. මේක කරද්දි සර්ලා ටිකක් දිස්සල යනවා. අන්තිම දවස් වල ගණන් දෙකක් හදලා ඔය වගේ තමයි හැම ගණනක්ම කියලා කියනවා. ඒ වගේ වෙයිද? අපට සම්පූර්ණ සිලබස් එක කරලා ගන්න පුළුවන් වෙයිද? ඔව් අනිවාර්යයෙන්. සම්පූර්ණ විෂය නිර්දේශය මෙතන අවශ්‍යයි. ඊළඟට ප්‍රශ්නේ තියෙන්නේ මේ ගණන මගේ දෙමව්පියෝ වගේම දරුවන්ට සම්බන්ධ සමහර වැඩිහිටියෝ පවා දානතුන් පවා දීලා මගෙන් අහපු දෙයක්. සර් කොහොමද අවුරුදු දෙකක් දෙකම තිස්සේ ඉගෙනීම් කරන ගිනුම් කරනවා වගේ විෂය?
එක මගේ තාත්තා කෙනෙක් අහපු විදිය. සර් මට ඉකෝන් ගැන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. BS කරන කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒක කවර් කරයි කියලා මට හිතෙනවා. හැබැයි සර් එකවුන්ටර් මේ එකවුන්ටර්ස් ගැන එමයි කිව්වේ. එකවුන්ටර්ස් ගැන මට ලොකු බයක් තියෙනවා. සර් මේක ගණන් හදමින් යන විෂයක්. වාට පුළුවන් ද අවුරුද්දකින් අවුරුද්දකමාරකින් ආවරණය කරන කිසි විෂය නිර්දේශයක් මේකේ කෙටි කාලයක උගන්. ඔන්ලයින් පන්තියට සම්බන්ධ කරන දරුවෙක් ඉන්නේ මේ ෆිසිකල් ක්ලාස් එකේ දරුවෙක් කෙනෙක් අහන. අප පුරු. සතතේ දවස් කීයක් උගන්වනවද? පැය කීයක් උගන්වනවද? ඊළඟ ප්‍රශ්නේ. අපේ කිරිබල් පන්තියට අවිල්ල හු. මම කිව්වා සෙනසුරාදා දවසේ ඉගෙනීම් කරන්නේ. හවස කේන්දර හවස 5 වෙනකන් තමයි ඉගෙනීම් කරන්නේ. පැය 4ක් විතර සතියකට කවර් වෙනවා. තමකින් පාඨමාලාව තුළ මේ මාස 7ක ඇතුළත අතිරේක පන්ති දෙක තුනක් වැඩ කරනවා. එකවුන්ටිං වල විතර. පුළුවන් දේ දවස් ටික ඇතුළත ඔයාට ගිණුම් කරන ඉගෙනීම් කරන්න. අප පුළුවා කරලා තියෙනවා. මම දෙක කරන්න බලාපොරොත්තුවත් තියෙනවා. හැබැයි එක දෙයක් තමයි ඔබතුමාගේ හිතේ හෝ දරුවගේ හිතේ හෝ අවිශ්වාසයක් තියෙනවා නම් මේ පන්තියෙන් කරගන්න බැහැ කියලා දරුවෝ පන්තිය සම්බන්ධ කරන්න එපා. මොකද දරුවෝ ඔයාගේ. දරුවගේ අනාගතය ගැන දරුවට තියෙන ලොකු සහ ඔයාලට තියෙන ලොකු කැක්කුම. ඉතින් ඔයාලට හිතනවා නම් මේක අවදානම් සහගත වැඩක් කියලා මේ පන්තිය සම්බන්ධ කරන්න එපා. හැබැයි මේ පන්තිය සම්බන්ධ වෙලා ඉන්න දරුවෙක්ගේ ටෙලිෆෝන් නම්බර් එකක් පුළුවන් නම් ඉල්ලගෙන යන්න. නැත්නම් මාව හමු වෙන්න එන්න මේ අවුරුද්දේ ජූලි මාසෙ වෙද්දී පන්තිට ඇවිල්ලා බලන්න මම මොනවද කරලා තියෙන්නේ, තව මොනවද කරන්න තියෙන්නේ. ඒ කිව්ව වචනයට ඒ තාත්ත පොඩ්ඩක් කල්පනා කළා. හරි අපි මාසයක් විතර බලමු. මාසයක් මේ අවසානයේ දරුව දිගටම පන්තිය. පන්ති ආව විතරක් නෙවෙයි, පන්ති අවසාන දවසේ මම නොහිතපු විදියට පන්ති ඉවර කරලා මගේ වාහනෙට යද්දි මගේ වාහනේ ළඟ ඉන්නවා සර් මේ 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 තාත්තා සර් පාන පුදුම මනුස්සෙක්. පාන පුදුම මනුස්සෙක් කියලා සර් එක්ක එදා මුල් දවසේ කතා කරපු ආකාරයට මම ඇත්තටම සමාවිල්ලනවා. ඔබතුමා අවිශ්වාස කරලා වගේ කතා කළාට සමහර සර්ට මා එක කේන්තියක් ඇති. හැබැයි සර්ගේ වැඩ පිළිවෙල සර්ගේ ඉගැන්වීම් ක්‍රමය ගැන දරුව දවසින් දවස අපේ ගෙදර ඇවිල්ලා කියද්දි මම බය නැති කරගත්තා කියලා පුජිතයගත් දීලා සමාව ගන්න තරම් වරදක් සිදු වුණේ නැහැ. මොකද ඔබ දැන් දෙමව්පියෙක් නා මෙතන දෙමව්පිය අහගෙන ඉන්න. ගෙවන මුදලට නෙමෙයි ඔයා වද වෙන්නේ නේද? මාසෙකට ගෙවන පොඩි මුදලට වඩා තමන්ගේ දරුවගේ අනාගතේ වටිනා නේද? රුපියල් 5000ක් 6000ක් කියන මුදලට වඩා තමන්ගේ දරුවගේ අනාගතේ වටිනවා. මොකද විභාගෙට සූදානම් වෙද්දි දරුවට තේරුනොත් අනේ මේ කොටස ගන්නලා නැහැ, මේ ටික කියලා තියෙන්නේ නැහැ, මේක නිකන් පොරුල පෙන්නල විතරයි තියෙන්නේ, මට මේ අවුරුද්ද ඉලවල් කරන්න බෑ කියලා කිව්වොත් අර ගෙවුව සල්ලි වලට මගෙන් වන්දියක් ගත්තත් දරුවගෙට ගියෙන් සැතිවෙච්ච කාලය ගන්න බෑ. ඒ නිසා මම ඒ පාප කර්මය කරගහන්නේ නැහැ. අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම ආගේ දරුවා විභාගයට සූදානම් කරනවා. ඉහලින්ම සාමාර්ථයක් ගන්න පුළුවන්. ඉහලින්ම සාමාර්ථයක් ගන්න පුළුවන්. ෆිසිකල් ක්ලාස් එකකදී මම අර කිව්ව ටයිම් ටේබල් එක තමයි ඇත්තම සිදුවේ. උදේ වරුවේ පේසන්න සර් ගන්නවා ඉකෝන් බීඑස්, ලන්ච් එකෙන් පස්සේ හවස වරුවේ එක හෝ එකමාර වෙනවා පටන් ගනිද්දි හතරමාර පරිම පහ. සමහර දවස්වල තමයි පහයි කාල පහයි විතර ඉඳලා ගණන් කරනවා. පොර පැය හතර. පැය හතරක් තමයි නෝමල් පන්තියක් තියෙන්නේ. අන්තර පන්ති කිහිපයක් කරනවා ෆිසිකල් ක්ලාස්. මේ ඔන්ලයින් පන්ති මේක අපිට අවකාශය වැඩි. හෝල් එකේ ඕන කෙනෙක් ඇවිල්ලා දැන් සර් පන්තිය නවත්තමු නේද කියන්න ලයිට් ටෝප් කරන්න. අද සර් නිවාඩු දවසක්. අද අපිට වෙන ගුරුවරයෙක්ගේ පන්තියක් මෙතන තියෙනවා. එක්ස්ට්‍රා ක්ලාස් එකක් මන් දෙන්න අමාරු. එහෙම කියන කෙනෙක් නැහැ. නේද? ඒ නිසා අපට මේ ඔන්ලයින් ක්‍රමවේදය යටතේ අර ෆිසිකල් ක්ලාස් වල ඉගෙන ගන්නට වඩා වැඩි කාලයක් කාලය මිඩඟු කරලා මුල් දවස් පැය 4 5 ගන්නන්නේ නේ. එහෙම කළොත් ඔයක දවසින් මම එපා වෙලා යනවා යන්නේ. ඉතින් අපි ක්‍රම ක්‍රමයෙන් දවස් ගන්න වැඩි කරන පැය ගන්න වැඩි කරන. ඊළඟ කාරණේ ෆිසිකල් ක්ලාස් වල නොකරපු දෙයක් විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කිරීම. ෆිසිකල් ක්ලාස් වල බොහෝ වෙලාවට විභාග ප්‍රශ්න සාකච්ඡා කරනවා එක්තරා සීමිත ප්‍රමාණයක්. නමුත් මෙතනදී අපි අවුරුදු 10කට ආසන්න විභාග ප්‍රශ්න, පසු විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡා අනුමාන ප්‍රශ්න විභාග ප්‍රශ්න කිව්වම සමහර පන්තිවලදී ඇත්තරම මේ අර සෙකන්ඩ් පේපර් එක විතරයි සාකච්ඡා කරේ. මොකද
පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සමහර ගැටලු සමහර ගුරුවරුන්ටත් අර විසඳන්න ගියාම ටිකක් ඇඹරෙන ස්වභාවයක් තියෙනවා. අපි එහෙම නැහැ. අපි පළවෙනි ප්‍රශ්න පත්‍රය, දෙවෙනි ප්‍රශ්න පත්‍රය. අපි හදාගත්ත අපේ සරල ප්‍රශ්න නෙමෙයි. අපි අනුමාන ප්‍රශ්න සාකච්ඡා කරනවා. ඒ මම බොරු කියනවා නෙමෙයි. මම 2011 හවුදේ විශ්වවිද්‍යාලයේ උපාධිය අරගෙන අයින් වෙන ඉතින් මගේත් එක්ක උපාධිය ගත්ත සහ මට කලින්මට පසුව ගත්ත මොදන්න කියන මේ ශ්‍රේෂ්ඨයි දිනු කරන ගුරුවරු විශාල ප්‍රමාණයක් එක්ක මගේ බැච් එකේම බැච් මේට්ලා කීප දෙනෙක්ම ඉන්නවා ඉංග්‍රීසි මීඩියම් එකේම කරලා. ඉතින් හැමෝම නෙමෙයි, හැමෝම නෙමෙයි, හැමෝම ගැන කියන්න හොඳ නැහැ. හැමෝම ගැන මම විතරයි මේකේ උඩින් මේන්නේ කියලා කවදාවත් කියන්න හොඳ නැහැ. මට වඩා දක්ෂ ගුරුවරු ඉන්නවා. හැබැයි ඇත්තම අවස්ථාවල මම දකින්නවා අර කෙටි ප්‍රශ්න කියලා අපිට ලැබෙනවා ප්‍රශ්න 200ක් ලැබෙනවා. හැබැයි ඒ ඔක්කොම ඒ ගුරුතුමා නිර්මාණය කරගත්ත ඒවා ගුරුතුමාට ඉගන්වන්න පහසු ආකාරය. කියන්නේ සරල ප්‍රශ්න ටිකක් MCQ කරන්න කියන දේ. අපිත් එහෙම කරනවා. හැබැයි ඊට වඩා විභාගයට පැමිණි විභාග ප්‍රශ්න පත්‍ර ආයක MCQ පවා සාකච්ඡා කරනවා. ඒක අභියෝගයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ නිර්මාණය කළේ මම නෙමෙයි. ඒ පිළිතුරු ලබා ගන්න ආකාරය සොයාගෙන යා යුතුයි. ඉතින් හිතන්න දරුවනේ අවුරුදු 10ක පාස් පේපර් අපි කළා නම් ඒ විදිය පේපර් එකක් නේ අනිවාර්යයෙන්ම ඊළඟ අවුරුද්දේ තවට එන්නේ නේද? මොකද එකම කණ්ඩායමක් ඔය පේපර්ස් හැදෙන්නේ. ඉතින් එක රිදම් එකක් තියෙනවා. ඒ රිදම් එක තේරුම් ගන්න නම් අනිවාර්යයෙන්ම ඒ අතීතයේ ආපු විභාග ප්‍රශ්න වලට සාර්ථක මුහුණ දෙලා තියෙනවා නේද? ඉතින් ඒ පන්නරේ වාට මේ පන්ති එක කරගන්න පුළුවන්. ලබා ගන්න පුළුවන්. ඉතින් අවසානයේ තව කාරණයක් කියලා තියෙනවා. අපි මාස 7කින් මේ සිලබස් එක සම්පූර්ණ කරනවා නම් අර විෂය නිර්දේශයේ අනුපිළිවෙලට මාර්ගම ජාතික අධ්‍යාපන ආයතනයේ අපිට ලබා දෙන ගුරුවත්පතේ තියෙන ඒ පාඩම් පෙළ ගැස්මටම මේ ගමන යන්න බෑ. එහෙම යන්න ගියොත් මටත් ඉතින් අවුරුදු දෙකක්වත් ගත වෙයි මේ සිලබස් එක සම්පූර්ණ කරගන්න. ඒ නිසා මටම ආවේණික ක්‍රමයකට පාඩම් පෙළ ගැස්වාගෙන තියෙනවා. සමහර විට පළවෙනි පාඩම නම් පළවෙනි පාඩමෙන් පසුව දෙවෙනි ටියුට් එක විදියට අර විෂය නිර්දේශයේ තිබෙන දෙවෙනි පාඩම නෙමෙයි වෙනත් පාඩමක් සමහර පාඩම් කිහිපයක සංකලනයක් එන්න පුළුවන්. එහෙම කිව්වම පළවෙනි දවසේම සමහර අයට හිතෙන්න පුළුවන් එහෙම අච්චාරුවක් කරලා මේක කරගන්න පුළුවන් වෙයි පුළුවන්. මේක අත්හදා බැලීමක් එහෙම නැත්නම් අලුතෙන් සොයාගත්ත නව නිර්මාණයක් විතර ඉදක්වන දෙයක් නෙමෙයි. මේක වසර ගණනාවක් තිස්සේ ඉගැන්වීම් කරලා තව තවත් දියුණු වෙමින් පවතින මොඩලයක්. ඒ නිසා මගේ සිලබස් එක මට ආවෙනික ක්‍රමවේදයක් ඉගැන්වීම් කරන්නේ. එතකොට තම දෙමව්පියෝ සමහර විට මට කියනවා කනස්සල්ල පළ කරනවා අනේ සර් මේ සර්ගේ පන්ති ආව මාසයත් එකක් දැන් ලබන සතියේ දරුවගේ ටෙස්ට් එක තියෙනවා වාර විභාගයේ තියෙනවා කියනවා. හැබැයි මේ ඉස්කෝලේ උගන්නපු හැම පාඩමක්ම සර්ගේ පන්තියේ කෙල්ල නැහැ සර්. උගන්නන එක උගන්නලා තියෙනවා හොඳට උගන්නපු ටික නම් පැහැදිලි. හැබැයි මේ හවුල් ව්‍යාපාර කියන පාඩමක් සර් කරලා නැහැලු. ඒක දැන් වාර විභාගෙට එනවා. අනිත් ඉතින් මම කාර්මිකව යාලට කියලා දෙන්නේ මම මෙතන ඉගැන්වීම් කරන්නේ වාර විභාගයේ ලකුණක් පිරුවෙන් නෙමෙයි උසස් පෙළ විභාගයේ ලකුණක්. ඒ නිසා මම කිව්වේ 12 වසරේ සමහර පාඩම් අමතක කරලා 13 වසරේ පාඩම මුලින්ම ඉගැන්වීම් කරනවා. අර 12 වසරේ අමතක කරන පාඩම තව ටික දවසකින් තමයි ඉගැන්වීම් කරන්නේ. එහෙම වුණාම අපේ පන්තියට ඇවිල්ලා වාර විභාගයේ ගන්න ලකුණ අඩු වෙන්න පුළුවන්. මොකද ඉස්කෝලේ යන්නේ අර සිලබස් එකේ තියෙන අනුපිළිවෙලටනේ. හැබැයි වාර විභාගයේ ලකුණ ඔයාට මොකක් ලැබුණත් උසස් පෙළ විභාගයේදී 2024 පේපර් එකට ඔයා මුහුණ දෙද්දී සම්පූර්ණ ගිනුම් කරන විෂය නිර්දේශ පිළිවෙලට ඉගෙනගෙන ප්‍රශ්න පත්‍ර වලටත් මුහුණ දීලා. ඉතින් එහෙනම් ඔයා තීරණය කරන්න ඔයා ඉගෙන ගන්න ඔයා පාසල් යන්නේ මෙච්චර කැපවීම කරන්නේ මහන්සි වෙන්නේ වාර විභාගයක ලකුණක් පිරුවෙන්ද එහෙම නැත්නම් ඒ ලෙවල් රිසල්ට් ෂීට් එකේ ගිනුම් කරන ඉස්සරහින් කැපිටල් ලියාපුරක් ගන්න දෙයක් වෙනවද කියලා. හරිනේ ඔය කාරණා ටික තමයි අපිට පොදුවේ මම හැම අවුරුද්දකම මුහුණ දෙන පොදු ප්‍රශ්න ටිකක්. ඔයා මගෙන් අහන්න කලින් මම පිළිතුරු දුන්නේ. ඉතින් තව තවත් ඉතින් ගැටලු වෙන්න පුළුවන්. සමහර මේ කතා කරන මට සමහර දේවල් අමතක වෙලා තියෙන පුළුවන්. ඉතින් මොන වෙලාවක එක කියන්නම් මෙන්න මේ වගේ දේවල් අපේ ඉතින් වෙනවා කියලා. ඊට අමතරව මගේ chat box එක open. Online ආපු අයට පුළුවන්
මේ වෙලාවෙම මොන හරි ගැටලුවක් තියෙනවා නම් ටයිප් කරලා මැසේජ් එකක් මට ඉවර තියන්න. මම ඒක ඉඳ තියෙන වෙලාවක කියවලා මට උත්තරයක් දෙන්න. ඒ අතරේ ඔයා මගේ අපේ WhatsApp group එකේ ඉන්නවා නම් මගේ WhatsApp number එකත් අරගෙන අපි ඇති. එයාටත් ලියාගන්න. මම පාවිච්චි කරන එක මුදුවත තලංකේ 139යි 75යි 76යි. මේක ලබා තියාගන්න. පන්තිකාසු ගෙව්වම ඒ පන්තිකාසු ගෙවු රිසිට් පතවන්න තොර මේ WhatsApp number එකට මේක මාව සම්බන්ධ කරන්න පුළුවන්. මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මැසේජ් එකක් කියලා තිබුණොත් ඒව නැත්තම් කෝල් එකක් ගත්තොත් අනිවාර්යයෙන්ම. කරලා ඉතින් පන්ති වෙලාවක නම් අමතක කරන්නේ නැහැ. ඉමාල්ට හිතන ප්ලස් වලට කෝල් එකක් ගන්න ඕන. පන්ති එක නැද්ද කියලා දන්නේ නැහැ. මේ වෙලාවේ මගේ ජංගම දුරකථනය මගේ ළඟ තිබෙනවා. හැබැයි ඒක සයිලන්ට් කරගෙන තියෙනවා. ඒ නිසා මේලාවේ සමහර විට කෝල් එකක් එන්න පුළුවන්. මට ඒක කරදරයක් නෙවෙයි මගේ පැත්තේ නේ ඩිවයිස් එක තියෙන නිසා මම දැනගන්න ඕන. පන්ති එක ඉගැන්වීම් කරද්දී මට ඒක බාධාවක් කරදරයක් නොවන විදිහට කලමනාකරණය කරගන්න. මම දැන් ඒක මියුට් සවුන්ඩ් මේ සයිලන්ට් කරලා තියෙනවා. ඒ නිසා ඔයාට කෝල් එකක් ගන්න හිතුනොත් ඕනම වෙලාවක කෝල් කරන්න. ඉතින් සර් පන්ති එකද ඩිස්ටර්බ්ද කියලා වද වෙලියන්නේ නැහැ. account සම්බන්ධව account එකට කතා කරන්න ඕන. හරිද? මට පුළුවන් හැකියාවක් තියෙනවා නම් මම ආස කරනවා නැත්නම් ඒක හිම රින් වෙන දෙනවා. මට පුළුවන් වෙලාවක මගේ පාඩේ ඉවරම වෙලාවක අනිවාර්යෙන් මම වට නැවත කෝල් බෑක් කරනවා. ඒයි කෝල් කරේ කියලා අහන්න. ඒ විදිහට අපි අතර සම්බන්ධය තියාගෙන යමු. දින් ෆිසිකල් ක්ලාස් එකක් සහ ඔන්ලයින් ක්ලාස් එකක් අතර ඇත්තටම දකින්න එකම වෙනස ගුරුවරයා ශිෂ්‍යයා මුල ගැහෙන්නේ නැති එක විතරයි. ඒ හැරුණකොට මේක ඉතාමත් වාසිදායකයි. එක පැත්තකින් පිළිවෙල ටිකක් අවමයි. ෆිසිකල් ක්ලාස් වලට වඩා වියදම අඩුයි. දෙක ඔය රෙකෝඩින් තියෙන. මේ ඔයාලට රෙකෝඩින් තියෙන දිගට. මේ අප්‍රේල් මාසේ මම කතා කළ දේ ඔයාට අගෝස්තු මාසෙත් බලන්න පුළුවන්. විභාගයේ හෙටනම් අදත් වීඩියෝ පෙන්නනවා. ඉතින් ෆිසිකල් ක්ලාස් ආවම ඒ දේ බෑ. නේද? ඉරිද පන්තිට එන්න බැරි වුණොත් එදා ඉරිද දවසේ ඉගෙන ගත්ත දේවල් යාළුවෙක්ගෙන් අහගත්තට සෙට් වෙන්නේ නෑනේ. රෙකෝඩින් නෑ ෆිසිකල් ක්ලාස් එක. මේකෙත් අපිට රෙකෝඩින් තියෙනවා. ඒවා අර සතියකින් මාසෙකින් අපි ඩිලීට් කිරීමක් වෙන්නේ නැහැ. හදිසියෙන් හරි එහෙම කළත් ඔයාලගේ අවස්ථාවේ පරිදි දවස් ලබා ගන්න පුළුවන්. මොකද අපලගේ සර්වර් එකේ ඒ රෙකෝඩින් අප්ලෝඩ් කරලා තිබෙන නිසා. එහෙම බලමු විශේෂ ක්ලාස් එකකට වඩා ඔන්ලයින් ක්ලාස් එකකින් මේ වැඩේ කරගන්න පුළුවන් එකම දේකින් සමහර අය අනිමට සිත් වෙන්නේ නැහැ හම්බැලි ඒ වෙන ඉතින් වාගේ හිතනේ අපි අනන්තවත් දකිනවා ඉතින් ෆිසිකල් ක්ලාස් ඇවිල්ලා මම යන එන පාර විශේෂයෙන්ම ගම් පහ පන්තියට යද්දි එතන අර වසාරක වගේ දිගටම පන්තිය තියෙන්නේ සමහර ළමයි ඉතින් ක්ලාස් එකට යන්න කියලා එනවා අපිත් ඔය අතර මානේ ඉතින් ඔය ළමයි අතර පයින් හිම ගමන් කරනෝනේ අහන අනේ මචං ආද හට් එකක් දාව මචං ඔන්න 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 ටික ඔන්න ඔන්න ටික මට ඇගිය සතියෙත් එන්න බෑ නෑ නෑ යම මචං යම මචං අනේ අර සෙට් එකම හැදලා යන මේ පන්තියේ ප්‍රධාන ගේට්ටුව දැක දැක එක පවකාර මිත්‍රේ කිව්ව ගමන් වෙන කොහේ හරි යමු කියලා හැරන ළමයි ඉන්නවා තව ජෝඩි ජෝඩි යන ළමයි තුත් ඉන්නවා ඉතින් අපේ පන්තියේ ළමයි තුත් අපිට නොදැනෙන්න එහෙම යනවා වෙන්න පුළුවන් ඉතින් එහෙමත් පන්ති ගමන කඩාවැක්වල් කරනවා ඉන්නවා නම් ෆිසිකල් ක්ලාස් එකේ. ඔන්ලයින් එකේ තින් ඒ වගේ ඉන්න පුළුවන් තමන්ගේ හිත පාලනය කරගන්න බෑ අනේ මට අද පන්තිට යන්න හිතෙන්නේ නැහැ රෙකෝඩින් බලන්න කම්මැලි වෙන්නේ. දෙපෙන්නේ වගේ කියලා නිදාගන්න. ඉතින් ඒක ෆිසිකල් ආවත් ඔන්ලයින් ආවත් අර නාස්ති වෙලා ළමේ නාස්ති වෙනවා තමයි. ඒක වළක්වන්න බෑ. අම්මා තාත්තා සල්ලි දීලා ගෙදරින් බස් එකට අරලා වරවා දරුවා මගට ඇවිල්ලා පන්ති නොගිහින් වෙන කොහෙද ගිහිල්ලා පන් කරනකට ගෙදර යනවා. ඉතින් එහෙම ආයාලේ යන දරුවෝ අතරේ ඔන්ලයින් ක්ලාස් එකේ ඒතරම්නම් හානියක් වෙන්නේ නැහැ කියලා මට කියන්න පුළුවන්. මොකද ළමයි ගෙදර නෙමෙයි. ඒ නිසා වඩාත් හොඳයි කියලා හිතනවා මට කසකින් බලවම ෆිසිකල් ක්ලාස් එකට වඩා මේ ඔන්ලයින් ක්ලාස් එක. හරි. එහෙනම් අපි අද මොනවද කරන්නේ? අපිට මම අර කලින් කිව්ව විදිහට සම්පූර්ණ විෂය නිර්දේශයේ ඒ ආකාරයෙන්ම ඒ අනුපිළිවෙලට මේ ගැනීම කරන්නේ නැහැ මම මගේ පළවෙනි නිබන්ධනයේ මෙන්න මේ විදිහට සූදානම් කරගත්තා ඔයා පාඩමේ මාතෘකාව අමතකුණා දෙයක් කියන්නේ CR පොතක් ගන්න accounting වල CR පොතක් ගන්න ඒක තනි රූල් වුණාට ගැටලුවක් නැහැ මම කියන්නේ තනි රූල් CR පොතක් ගන්න
හරි ඔන්න ඔය ස්ක්‍රීන් එකට දැන් ආවා මම දෙන පළවෙනි ටියුට් එක මාතෘකාව ලියාගන්න ගිණුම් කරණය හා එහි අවශ්‍යතාවය ගිණුම් කරණය හා එහි අවශ්‍යතාවය එකේ පළවෙනි ප්‍රශ්නේ තියෙනවා ගිණුම් කරණය යනු කුමක්ද ගිණුම් කරණය යනු කුමක්ද දැන් මේ ප්‍රශ්න ඔයාලා ලියාගන්න ඕන නැහැ අර ටියුට් එක print කරගත්තම පසු ප්‍රශ්න ටික තියෙනවානේ ඒ නිසා අපි උත්තරේ ලියන්න ඔයාලෙන් අහනවා මොකක්ද ගිණුම් කරණය කියන්නේ කවුද ඒක දන්නේ මොකක්ද ගිණුම් කරණය කියන්නේ මේ ගිණුම් කරණය කියන විෂය හන්දම යාළුවෝ දැන්ම ඔයා මම විධිමත් හා විධිමත්ව භාවිත කරනවා සමහර අය එක විධිමත් ආකාරයට පවත්වාගෙන යනවා ලස්සනට වාර්තා හදාගෙන ගිණුම් හදලා ඒ විදිහට විධිමත්ව කරන අය ඉන්නවා විශේෂයෙන් ව්‍යාපාර ආදායම් මතු කියන වගේ තනි පුද්ගලයෙක් තවත් අය මේ ගිණුම් කරණය කියන තාක්ෂණය පාවිච්චි කරන හැබැයි අවිධිමත් උසස් පෙළ පන්ති ඉන්න ඔයාලා නම් එච්චර ලොකු අවබෝධයක් සමහර ළමයිට නැහැ අත අම්මා තාත්තගෙන් අහන්න අපේ මාවතු මාසෙ ගෙදරට කීයක් ආදායම් ලැබුණද ඊට අපේ වියදම කියලා බොහෝ වෙලාවට ඒක ගිණුම් කරණය නොකරපු දෙමාපියෝ දන්නවනේ ලැබෙන ආදායම ගැන ලොකු අවබෝධයක් ගන්න පුළුවන් රැකියාවක් කරන කෙනෙක් නැති වැටුපනේ ආදායම උන්ට එන්නේ තිනින් ගොවිතැන් කර දෙමාපියෝ ඉන්නවා තව තව ව්‍යාපාර කරන දෙමාපියන් ඉන්නවා ඉතින් යාලට ලොකු අදහසක් තියෙනවා සැලකිය යුතු ඉහළ ඒ කියන්නේ නිවැරදි භාවයකින් යුතු අදහසක් තියෙනවා තවත් කොපමණ උපයනවද කියලා ඒ වගේමයි වියදම වියදම දැන් මගේ මමගේ පුංචි කාලේ මගේ අම්මා තමයි ගෙදර මුදල් පාලනය කරේ අම්මා උපයන කෙනෙක් නෙමෙයි මගේ පියා තමයි මුදල් උපයන්නේ හැබැයි මුදල් පාලනය සාමාන්‍යයෙන් වැඩිපුර සිදු වුණේ මගේ අම්මා කරා. ඉතින් අම්මා දන්නවා ගෙදර මාසෙකට යන වියදම කීයද කියලා. අදටත් අම්මට කෝල් එකක් දීලා ගොත් දැන් මම අම්මගේ වෙන් වෙලා වෙනම පදිංචි වෙලා ඉන්නේ. අම්මගේ අහුව තමයි මාසු මාස කීයක් විතර වියදම්ද? එනස අප්‍රේල් මාස දැන් අවුරුදුත් ළඟයි. කීයක් විතර මේ දවස්වල කීයක් විතර වියදම් වෙලාද කියලා අනිවාර්යයෙන්ම රුපියල්ටම කියයි. රුපියල්ටම කියයි. හැබැයි ඇය කවදාවත් කොමස් කරපු කෙනෙක් නෙමෙයි. මුල් කාලේ මම දැක්කා අම්මා ඒ දෛනික මාසික වියදම් එකතු කරන පොත ලියනවා. පසුව නම් ඒක මගහැරුණා. නමුත් ඒක හිතේ තියෙනවා, මෙමරිය තියෙනවා. ඒක තමයි ගිණුම් කරන්නේ කියන්නේ. එතකොට ගෙදර අලුත් වැඩක් පටන් ගත්තොත්, කක් හරි අලුත් වියදමක් කරන්න තීරණය කළොත්, ඒ ඇලර්ට් කරන බලනවා බැංකුවේ මෙච්චරක් තියෙනවා, ලැබෙන්න තියෙන මේ ගාණ මේ මාසේ තමයිට මෙච්චර විඳන් කරන්න වෙයි. ඔක ගන්න බෑ. ගත්තොත් අපිට ණය වෙන්න වෙනවා. තීරණ ගැනීමක් කරනවා. තමන්ගේ ළඟ තියෙන ඉලක්කම් දත්ත පාවිච්චි කරලා අනාගතේ කරන්න තියෙන වැඩක් වෙනුවෙන් එයා තීරණයක් ගන්නවා. තාත්තා කියනවා අපි දැන් මේ ගෙදර මේ ෆෝන් මේ ටික හදලා නැහැ ටික හදාගමු. අම්ම කියනවා වීවි කුල්ලලා අපි කොහොමද සල්ලි? තාත්තා ගොබියෙක් කුදුරු ගොබියෙක් වී වගා කර ගොබියෙක් ගේ. වීවි කුල්ලලා ලැබිලා තියෙන මෙච්චර. ඒක ඔන්න මහන්සි බැංකුවේ ඉන්නේ දාලා තියෙන්නේ. තව ඉතින් මගේ ළඟ එහෙ මෙහෙ වැඩ කරලා ඔය මේ මේ ගහක ගෙඩියක් උකුණලා ගත්ත කි ටිකක් තියෙනවා. හැබැයි ඉතින් ළමයිගේ ඉස්කෝලේ වියදම්, පන්ති වියදම් ඒව බැලුවම ඔය වැඩේ කරන්න මෙච්චර සල්ලියක් නෑ අපි ළඟ. මේ වෙලාවේ කාගෙන් එක්ක ණය ගන්න හොඳ නෑ. නිසා අපි ටික කාලයකට කල් දාවා. මට මගේ කල් දාහිල තියෙනවා. තීරණ ගැනීම ක්‍රියාවලියක්. නේද? අදහස් සුවමාල් කරගෙන නිකන් ආවට ගියා නෑ ඕක කරන්න බෑ. ඕක හරියන්නේ නෑ කියලා කිව්වේ නැහැ. මොකද අර සාධක සාක්ෂි සහිතව ඇය ඇනලයිස් කරලා පෙන්නනවා මේ වැඩේ කරන්න ගියොත් අපිට මූල දුෂ්කරතාවයකට මූල දෙන්න වෙනවා. කොයිතරම් අපූර්වට ඇය ඒ කලමනාකරණය කළාද කිව්වොත් මගේ දුප්පත් තාත්තගේ ඒ අක්කර දෙක දෙකමාරක් විතර කුමුර වගා කර ලැබෙන අල්ප ආදායමින් දරුවෝ 3 දෙනෙක්ට මගේ අක්කා මට සහ මගේ මල්ලිට බොහොම අපූර්වට ඉගැන්වීම්
ලොකු මාලිගාවක් නැතුණාට සැප පහසුකම් ඒ කාලේ හැටියට අපේ ගමේ තිබුණු සත්‍යයන් අනුව සාමාන්‍ය සැප පහසුකම් සහිත ගෙයක් හදලා අපේ අධ්‍යාපනය වෙනුවෙන් විශාල මුදලක් ඒ උපයන මුදලෙන් විශාල පොරසක් අධ්‍යාපනය වෙනුවෙන් වියදම් කරන අපිව සතුටින් ජීවත් වෙන විදියට අපසරිය හදලා. ඉතින් ඇයට මාව තවමත් ඒ තියෙන මගේ භක්තිය විඳක්වත් අඩු වෙලා නැහැ. අනිත් එක මේ ගියම් කරන විෂය ඉගැන්වීම් කරන ගත්තට පස්සේ මම එකවුන්ටන් කෙනෙක් ඉදිරියට වැඩ කළා. මම කලින් කිව්වේ එකවුන්ටන් කෙනෙක් ඉදිරියට වැඩ කරද්දී ඒ ගිරම් කරන මූලධර්ම සංකල්පම ප්‍රායෝගිකව භාවිතා කරද්දී මට මතක් වෙනවා මගේ අම්මා අනේ එකදෝ මේව නේද අපේ අම්මත් කරලා තියෙන්නේ කියලා. මම කියන ඉස්සරහට තොග පාලනයේදී අපි ඉගෙන ගන්නවා දිත්ත වාජන ක්‍රමය කියලා ක්‍රමයක්. ඒ දිත්ත වාජන ක්‍රමය කියන තොග පාලන උපක්‍රමය මම මුලින්ම දැක්කේ අපේ ගෙදරදී. මම ඉදාට ඒක මතක් කරා. හරි. ඉතින් මොකද්ද මේ ගියුම් කරන්නේ කියන්නේ? අපි ඒක විධිමත් විදියට ලියා ගන්න උත්සාහ කළොත් මෙහෙම ලියන. දැන් ඔයාලා ලියා ගන්න. පස්වංකික දාන පොතේ ගියුම් කරන යනු කුමක්ද කියලා ප්‍රශ්නේ ලියා ගන්න ඕනේ. පිළිතුරු ලියා ගන්න. කිසියම් ව්‍යාපාරයක ආර්ථික ගනුදෙනු හා සිද්ධීන් පිළිබඳ කිසියම් ව්‍යාපාරයක ආර්ථික ගනුදෙනු හා සිද්ධීන් පිළිබඳ තොරතුරු රැස්කිරීම වාර්තා කිරීම වර්ග කිරීම සාරාංශ කිරීම සාරාංශගත කිරීම සකස් කළ තොරතුරු ආර්ථික තීරණ ගැනීම සඳහා ඇල්මැති පාර්ශ්වයන් වෙත සන්නිවේදනය කිරීම ඇතුළත් සමස්ත ක්‍රියාවලිය කිරම්කරණය ලෙස හඳුන්වයි. දිග නිර්වචනය. සවල් ගණනුවක් කටපාඩම් කරන්න ඕනද? නැහැ. මේක මතක තියාගෙන ඉන්න ඕනද? ඕනේ. එහෙනම් අහවල එකද දුන්නේ පළවෙනි ප්‍රශ්නේ උත්තර ලියන්න. මොකක්? ඔව්. ඔයාලගේ පාස්ටේ පොතක් තියෙනවා නම් බලන්න. මගේ ළඟ පරණ එකක් තියෙනවා. අලුත් එක වෙන තැනක ඇත්තේ මෙතන නැහැ. 19 දක්වා විභාග ප්‍රශ්න පත්‍ර පොත මගේ ළඟ තියෙනවා. අලුත් එක වහන්න තිබුණ තැනක් ඇත්තේ. පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය.
පහත 19 අවුරුද්ද පළවෙනි ප්‍රශ්නය පළවෙනි පේපර් එකේ පළවෙනි ප්‍රශ්නය පහත කුමන ප්‍රකාශයෙන් ආයතනයක ගිණුම් කරණයේ ප්‍රධාන අරමුණ වඩාත් හොඳින් විස්තර කරන ලබයිද 18 අවුරුද්දට ගියොත් 18 අවුරුද්දේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය ආයතනයක් විසින් පිළිල කරනු ලබන පොදු පරමාර්ථ මූල ප්‍රකාශ සම්බන්ධයෙන් පහත කුමන ප්‍රකාශය නිවැරදි වේද? 17 අවුරුද්දට ගියොත් 17 ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය පළවෙනි පේපරේ අහනවා මෙහෙම ආයතනයක මූල ගිණුම් කරණයෙහි මූලික අරමුණ කුමක්ද? හැම වෙලාවෙම අපින් පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නය විදිහට එනවා ගිණුම් කරණයේ අරමුණ මූල ගිණුම් කරණයේ අරමුණ එහෙම නැත්නම් කලමනාකරණ ගිණුම් කරණයේ අරමුණ ගිණුම් කරණයේ කාර්යභාරය වඩා හොඳින් විග්‍රහ වෙන වර්ණය තෝරන්න වාගේ කතා. එතනදී වාර B ඇති පිළිතුරු වලින් වඩා ගැළපෙන පිළිතුර තෝරගන්න තියෙන්නේ. එතන මේ කියවෙන අදහස ඔළුවේ තියාගත්තා නම් එතන පාඩ අනාගතේ ගිණුම් කරනවා මෙතන ඉන්නත් පුළුවන්. හැමෝම නෙමෙයි අත කිම්තින වර්තා සහ සාක්ෂි සහිතව අපිට ඔක්කොල තියෙනවා කියන ලැජ්ජයි. අපි වගේම ගුරුවරු ඉතින් අපි වගේම ගුරුවරු අපි සමහර වෙලාවට හරිම තුකයි අපේ කිව්ස් පවා ඒ විදියටම පාවිච්චි කරනවා කිව්වම අපේ නිබන්ධන වල වෙනස් වෙන්නේ අපේ අර ටියුට් එකේ අතින් තියෙන මගේ නම ටෙලිෆෝන් නම්බර් එක විතරයි. අඩුම තරමේ පන්තිකට ඇවිල්ලා ගැලුව කියමුකෝ කමක් නැහැ. අනේකට කිසිම ප්‍රශ්නයක් නැහැ. ටියුට් එක ගත්ත කියමුකෝ අපේ. ඒකත් අනේ කමක් නැහැ. මොකද මේවා මේ මහා දේව රහස් වගේ දේවල් නෙවෙයි. ඕන කෙනෙකුට වගේ ගිනුම් කරන ප්‍රශ්නයක් හදාගන්න පුළුවන් නේ. හැබැයි ඉතින් අපේ ටියුට් එකේ තියෙන ප්‍රශ්න ඒ විදිහම පාවිච්චි කරනවා උගන්වන්නේ. අනිත්යෙන් හරි ළමෙක් අපේ ටියුට් එක කලින් ඉගෙනගෙන තියෙද්දි ඒ ගුරුවරයාගේ ටියුට් එකකුත් දැක්කම අයියෝ අපේ මේ ටියුට් එක මේක වගේ. يعني කැතයි නේද? එහෙනම් මෙතන ඉන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. හැබැයි අපිට පහුගිය බැච් වල එහෙම සම්බන්ධ වෙලා හිටිය අපිට අපිට අභියෝග කරන්න බලාපොරොත්තු වෙන සමහර තරුණ ගුරුවරු විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න සමහර තරුණ ගුරුවරු ඉගෙන ගන්න ගමේ පන්ති වලට සම්බන්ධ වෙන සමහර අය උපාධියක් නැතත් නැතත් ටියුෂන් කරන්න කියලා අදහසක් තියෙන අය ඇවිත් ඇති. ඉතින් යාළුවනේ කියන්නේ යාළුවන් ඉතින් මේ නිර්වචන කටපාඩම් කරගන්න ඕන. මොකද යාගේ ගෝලෙ විතරට කියන දිනුම් කරන්නේ මොකද්ද කියලා නිර්වචනය කරන කටපාඩම් තියාගන්න. නැයි තී සහ තව ඉන්නවා මේ මම වගේ ඉගෙනගෙන ඊළඟට ගිනුම් කරන ගුරුවරයෙක් වෙන බලාපොරොත්තු වෙමින් ඉගෙන ගන්න දරුවෝ. මට එහෙම හම් වෙලා තියෙනවා. ඔකේ ගෝලෙ මගෙන් හම් පන්ති අවසන් වෙච්ච දවස්වල. සර් මම තාත්තයි සර් වගේ ටියුෂන් කරන්න කොමස් වලින් පටන් ගන්න කැමැත්තක් තියෙනවා. ඕලෙවල් කොමස් වලින් පටන් ගන්න කැමැත්තක් තියෙනවා. මොකද සර් අදහස. අංග බොහොම හොඳයි. මම පටන් ගත්තේ ඕලෙවල් කොමස් වලින්. බොහොම හොඳයි. අවුරුද්දක් දෙකක් ඕලෙවල් කොමස් තමයි ගන්නන්න. එතනින් වාට ටීචින් ගැන අවබෝධයක් කරනවා. ළමයෙක්ට කරුණා පැහැදිලි කරන ආකාරය ගැන පුහුණුවක් වෙනවා. ඊට පස්සේ ඒක ගන්න යන්න. උදව් කරනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. මොකද මමත් ගුරුවරයෙක් කෙනෙක් ඉගෙනගෙන ආවේ. නේද? මමත් ගුරුවරයෙක් ඉගෙනගෙන ආවේ. මෙතෙන්ට දැනුම අරගෙන. ඒක මම මේක මේ නිින්දෙන් නැගිටිද්දි දැපිච්ච මේ දායාදයක් නෙමෙයි. ඉතින් මගේ ඉගෙනගත්ත කෝලේ මගේ විෂය උගන්වනවා කියලා මගේ කිසිම කමක් ඒ වගේ අරමුණක් වෙනුවෙන් වැඩ කරන දරුවෙක් මේ නිර්වචනයේ ඊදල කටපාඩම් කරගන්න උත්සාහ කරා. එහෙම නැතුව විභාගයට අනේ මට නම් ඕනේ නැහැ කාටවත් උගන්වන්න යන්න. මට ඕක කරන්න දෙයක් වෙන්නේ නැහැ. මට ඕනේ ඒ ලෙවල් වල දාගන්න. ආ එහෙනම් ඔයාලට තියෙන්නේ මේ එව නිර්වචනයේ අදහස ඔලුවේ තියාගන්න විතර. මොකද අපිට මේක ඕන වෙන්නේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි ප්‍රශ්නයට හොඳින් සාර්ථක පිළිතුරු සපයන්න. ඉතින් අපිට කියනවා ව්‍යාපාරික සිදුවෙන පුළුවන් ගල්ලු හා සිද්ධි. මොකද්ද ගල්ලුවක් කියන්නේ මොකද්ද සිද්ධියක් කියන්නේ? මම දැන් හට වචනෙන් පැහැදිලි කරනවා. අපි රිවිෂන් ක්ලාස් එකක් කරද්දී මේකේ නිර්වචන දෙක ලියාගත්තා. අපිට හම් වෙනවා ඒක. මම දැන් නිකන් දැනගන්න කිව්වොත් ගල්ලුවක් කියන්නේ ආයතනයේ කලමනාකාරීත්වයේ දරුවත්ව ආයතනයේ කලමනාකාරීත්වයේ මැදිහත්ව සිදුවෙන සම්පත් හුවමාරු කර ගැනීම. දැන් උදාහරණයක් කිව්වොත් සේවකයාට වැටුප ගෙවන. කලින් තීරණය කරන වැටුප ගෙවන දිනය, ගෙවන වැටුප ප්‍රමාණය දැන් හැම දෙයක්ම තීරණය කරන එක ඒ ආකාරයේ සේවක සේවකයාට
පොරොන් දුවට බලපාන එක ගනුදෙනුවක්. එක පැත්තකින් සේවකයාගේ ශ්‍රමය කාලය පාවිච්චි කළා, එක ගනු දෙනු කියන්නේ මුදලින් ගෙවුවා. අපි විදුලි වල මණ්ඩලයෙන් විදුලිය ලබා ගන්නවා, ගනු දෙනු මොකද්ද? ඒකෙන් ගෙවීමක් කළා, ගනුදෙනුවක්. සිද්ධියක් කියන්නේ කලමනාකාරීත්වයේ පාලනයෙන් තොරයි. මාර සිද්ධියක් නේ අපි කියන්නේ නේද? මචං මාර සිද්ධියක් නේ සිද්ධ වුනේ. සිද්ධිය අපේ පාලනයෙන් තොර දෙයක්. උදාහරණ අපේ යන්ත්‍රයක් එකවරම රත්තරලා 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 ඩූම් ගාල් පොපරල යනවා. ගිනිකා අපර පාඩුවක්. අපර පාඩුවක්. ගල් වතුරෙන් අපේ ගබඩාව යට යනවා. ගල් වතුර ගලන ඔය කැලණි ගඟ මුතියාවතේ විතර සිදුවෙන අලකලන්තියක් නේද? මේ ජීපයක් වැඩෙද්දී කැලණි ගඟ උතුරන කියන්නේ මම ගඟක් මතින් උතුරනවා අඩු වැඩි වශයෙන් නිල්වලා ගඟ නේද? මාතර පහුවේ කාලේ ගියා වුද්දේ ඒ නිල්වලා ගඟ මඩ හිටපු මිනිස්සුන්ට මාස ගානක ගඟ උතුරක් දැකීම ලැබුණා නේද? ගඟ ගලී ලකුණ නිරන්තරයෙන්ම ගියා වුද්දේ අධික වැසිත් එක්ක ගඟ උතුර සත්‍යයක් තිබුණා. ඉතින් කීයක් නම් ගබඩා යට වෙන්නේ නැද්ද නේද? කොපමණ නම් බාණ්ඩ ඒ ව්‍යාපාරිකයන්ගේ නාස්ති වෙන්නේ නැද්ද? යාල කැමැත්තෙන් ඒ දේ කරගත්තේ නේද? කැමැත්තෙන් විශ්යක් නෙවෙයි. නමුත් කලමනාකාරීත්වයට කරගන්න දෙයක් නැති වුණා. අන්න සිද්ධිය. කලමනාකාරීත්වයේ බල කලමන ආයතනයේ කලමනාකාරීත්වයේ බලපෑමකින් පාලනයකින් තොරව ඇතිවන්නා වූ ව්‍යාපාර බලපාන හිතකරව අහිතකර තත්ත්වය. සිද්ධීන් කියලා කියනවා. මෙන්න මේ කාරණා දෙක. ගල්ුවක් සිදු වුණොතින් එවත් සිද්ධියක් හටගත්තොතින් ඒකේ මූල්‍ය වටිනාකම මුදලින් මැනිය හැකි වටිනාකම පිළිබඳව තොරතුරු අපි රැස් කරගන්න ඕන. ඒ කියන්නේ කිසිම ගනුදෙනුවක් කිසිම සිද්ධියක් පොත්වල වාර්තා නොවන නොමි තියෙන්න බෑ. හැම දෙයක්ම වාර්තා වෙන ක්‍රමවේදයක් හැදෙන්න ඕන. ඒ කියන්නේ සමහර ආයතනවල තියෙන සමහර ගොඩක් ආයතන නීති තියෙන එකට නිගඳු කරාම දැන් හිතන්නකෝ අපි බස් එකක ගමන කරනකොට මට අත්දැකීමක් තියෙනවා ඕනම කෙනෙක් නේද? ඔයා මොකම වුණත් දවසක් හෝ දෙකක් හෝ බස් රථයක ගමන් කරලා ඇතිනේ. මේ කතාව අහන ඔයා නම් නිරන්තරයෙන්ම ගමන් කරන්නේ බස් එකේ වෙන්න පුළුවන්. කාලයක් තිබුණා දැන් නම් අපේ රටේ නීතිය පත්පත් වුණා. කාලයක් තිබුණා විශේෂයෙන් පෞද්ගලික බස් රථවල. කොන්දොස්තර මහත්මයා අපි ගමනාන්තයට මුදල් ගෙවුවොත් ටිකට් පහක් ලැබෙන්නේ නැහැ. දැන් මොකද වෙන්නේ? සමහරවිට මගෙන් අපහසුතාවයට පත් වෙනවා. කොන්දොස්තර කියන කලි දෙන්නේ කියලා. මගේ කියන මම කලි කලින් දුන්නේ. පිසුදු මහත්තයා කලි දුන්නේ. කලි දෙන්නේ. දැනන බස් එකකින් පහින්. අන්නෝල්ගේ අපේ රටේ කොන්දොස්තර මහත්තුරු කතා කරන විදියනේ මහත්තුරු ගෙවුවා නේද? ඇත්තම කොන්දොස්තර මහත්තුරු ඉන්නවා. මට හමුලා තියෙනවා. බොහොම මහත්මා කරලා තියෙන කොන්දොස්තර මහත්තුරු. ඉතනවා ආචාර කරන්න පුළුවන් මට්ටමේ මගේ වයස්වල නැත්නම් මට වඩා වැඩි මහ ගරු කටයුතු කොන්දොස්තර මහත්වරු ඉන්නවා. අනන්තවත් මට හමු වෙලා තියෙනවා මගේ වයස්වල යනකම්. ඒ වගේමයි තින් නේද කියන වචන හොඳ නෑ මේ වගේ තැනක. මහත්වරුනේ මහත්වරු අනන්තවත් ඉන්නවා නැත්තෙත් නැහැ. ඒ වෘත්තිය බොහොම අමාරු කටුක වෘත්තියක්. කොන්දොස්තරවරේ වෙනවා කියන්නේ විශේෂයෙන් අපේ රටේ ගමනාගමන පද්ධතිය ඇතුළේ බස් කොන්දොස්තරවරයෙක් වෙනවා කියන එක සර්වහසු කාරණාවක් නන් නෙවෙයි. එයාල මාර දුකක් විඳින්න පිළිගන්නවා. ඒ වගේම එතනදී මගීන්ට ඉහළම රැකවරණය සේවාව දක්වන කොන්දොස්තර මහත්වරුත් ඉන්නවා. ඒ අයට මගේ හිතන මාචාර කරනවා. මට අනන්තවත් හමු වෙලා තියෙනවා. කාර්මික මිනිස්සු හමු වෙලා තියෙනවා. මම කතාවකේ දැක්කා. ඒක දරුවෙක් පස්සේ නැගලා බය වෙලා අඬනවා. කොන්දොස්තර මහත්මයා ළඟට ගිහින් රහසින් අහනවායි පුතා කියලා. සල්ලි නැහැ. ඔළුව අත ගාලක ඔයාලා ප්‍රශ්නයක් ඉන්නේ නැත්නම් යම් ආයක. යද්දි වැඩේ කියන්නේ ඩ්‍රයිවර් මහත්මයට කියලා කඩයක් ළඟ නතර කරන්න කියලා. මම හොඳට බලාගෙන මං සීට් එකේ වාලා ඉන්න පැත්තමයි. බනිස් කෙරියක් දරුවෙක් බෑග් එකට දාලා ඊළඟ බස් එක යනවා නම් තමයි රුපියල් 50ක් හෝ 100ක් කාටවත් උදේට දේ දරුවෙක් තාක්කුවට දාලා තමයි ඒ කොන්දොස් මහත්මයා බස් එක. තාත්තකෙත් අඩන කොල්ලගේ හිත හැදුවා වහින කරුවාට හරදරයක් එන්නේ නැහැ එකගෙන යන්නම් කියලා තේ කඩයක් ළඟ නතර කෙරෙව්වා. හෝල් එකක්වත් තිබුණේ නැහැ. නතර කරවල
මිනිස්කේ ජීපු තරම් කියලා ආයෙ පොඩ්ඩක් දුර ඉස්සරහට එකගෙන ගිහලා නියම හෝල්ට් එකෙන් බස්සවල තවත් අතවත් ගානක් දීලා ගෙදර ඉස්සරහට කරා. තාත්ත කෙනෙක් වගේ. මගේ අස්සලට ඇත්තටම මතක් කෙනින් දැනුත් කඳු වෙනවා. ඒ වෙලෙත් කඳුළු ආවා. ඉතින් ඇත්තට මේ වගේ කාරණේ මිනිස්සු ඉන්නවා අපේ රටේ. ඉතින් මම කියාගෙන යන කතාව එක නෙවෙයි. ඉතින් ඔය ටිකට් පතක් ලැබුණ නැත්නම් අපට ගඳුරුවක් කරා අපි මුදල් ගෙව්වා හැබැයි අපට ටිකට් පතක් ලැබුණේ නැහැ. එතකොට මේ ගඳුරුව සිදුනාද නැද්ද කියලා සාක්ෂියක්වත් නැහැ නේ. පොන්දොස්තර කියනවා කලින් සල්ලි ගත්තේ නැහැ. මගිය කියනවා නැහැ සල්ලි දුන්නා. කවුද බොරු කියන්නේ කවුද ඇත්ත කියන්නේ කියලා හොයාගන්න බැහැ. අන්න ඒක විකෘති වූ තත්ත්වයක්. අසම්පූර්ණ තත්ත්වයක්. ආයතනයක් පුරාම එහෙම වෙන්න බෑ. නීතියෙන්න ඕන. දැන් ඔන්න රටේ නීතියක් තියෙනවා මගීන්ට අනිවාර්යයෙන්ම මුද්‍රණය කරන ටිකට් පතක් ලැබෙන්නේ. ගමනාන්තය ගමනේ ආරම්භයේ ගමනාන්තය දක්වලා යා යුතු ගමනට අය කළ යුතු ගාස්තුව නිවැරදිව දක්වලා අනිවාර්ය කරලා තියෙනවා ටිකට් පත. දැන් මොකද වෙන්නේ? ඔයාට මට බස් රට ගාස්තුව ගෙවලා සාක්ෂියක් තියෙන මුදල් ගෙව්වා කියලා. අන්න ඒ වගේ ඕනම ව්‍යාපාරයක ඕනම ව්‍යාපාරයක ඔයා එකවුන්ටර් කෙනෙක් නම් බග බලා ගන්න ඕන ව්‍යාපාරික ගඳුරුවක් හෝ සිද්ධියක් සිදුනොත් ඒක අනිවාර්යම රත් වෙන ඕන තොරතුරු නීතිගත කරන්න ඕන. ගඳුරුවක් තොත් අනිවාර්යයෙන්ම මෙන්න මේ ලේඛනය ලිය වෙන්න ඕන කියලා සොසු රත් වෙන මේ වාර්තා කරන ගන්නවා ඊළඟට ඉතිවත් එයා වාර්ග කරනවා. වාර්ග කරනවා කියන්නේ ණයට සිදු කරපු ගඳුරු එක පොතක, මුදල් ගෙවා සිදු කර ගඳුරු තවත් පොතක, සේවකයාට ගෙවන ගඳුරු තව පොතක, ලයිට් බිල් වතුර බිල් කිව්වොත් තම තැන කැලියන. අර ඒ වගේ වාර්ග කරගන්න. ඊළඟට සාරාංශ කරනවා. දිනපතා, සතිපතා, මාසපතා අපි ඒවා සාරාංශය ගන්නවා. එකතුව ගන්නවා ඒ වර්ගවල. ඊළඟට වෙන වෙනම පොත්වල තියෙන සමතුරු භාවිතා කරන සකස් කරනවා. නියම විධිමත් වාර්තාව. අපි ඒවා ඉස්සරහ ගන්න මොනවද කියලා. ඒවා නිකන් එක එකවුන්ට හදන ආදාය ප්‍රකාශයේ තත්ත්ව ප්‍රකාශයේ හිමිකම් දස්සේ ප්‍රකාශන ආදී වශයෙන් ගිණුම් කරන වාර්තා කිහිපයක් හදලා. හදලා නිකන් ඉන්නේ නැහැ. අර්ථති පාර්ශ්ව ගන්නෙත් සම්නිවේදනය කරනවා. මොකටද? ආර්ථික තීරණ ගන්න. එකුවි ව්‍යාපාරයක් කෙරෙහි උනන්දුවක් දක්වන විද කණ්ඩායම් ඉන්න. ඔයා හිතන්න මගේ පාඩමේදී ඊළඟ දේ තමයි ඔයා කවුන්ටර් කෙනෙක් වශයෙන් හිතන්න ඕන. ඔයා කවුන්ටර් කෙනෙක්. ඔයාගේ ඔයා වැඩ කරන ව්‍යාපාරයක ගණකාධිකාරිවරයා වශයෙන්. ඔයා වැඩ කරන ව්‍යාපාරයක් කෙරෙහි විවිධ අය විමසිල්ලෙන් ඉන්නේ. මොකටද? අපි ආයෙකේ ආර විමසිල්ලෙන් ඉන්නට කියලා අල්මති පාර්ශ්වයන් කියලා. මොකටද? යාළුවේ ආර්ථික තීරණ ගන්න. හරි, ඔයා කල්පනා කරන එක ව්‍යාපාරයක් තියෙනවා. ඒ ව්‍යාපාරය අපි දුම් බැංකුවක් කියලා. වාණිජ බැංකුව. ඔයා හිතන විදියට වාණිජ බැංකුවක් ගත්තොත් කවුද ඉන්න අල්මති පාර්ශ්වෙ? ඒ කියන්නේ බැංකුව කෙරේ උනන්දුවක් දක්වන අය. කියනකෝ මැසේජ් එක සෙවන්නකෝ. චෙක් බොක්ස් එකේ. එක්කෙනෙක් වාරි කියනවා ව්‍යාපාරයේ බැංකුව. ඒ බැංකුව කෙනෙක් උනන්දුවක් දක්වන විවිධ අය ඉන්නවා. මේ බැංකුවට උනන්දුවක් දක්වන විවිධ කණ්ඩායම් ඉන්නවා. උදාහරණ කියන්න බලන්න. මට තේරෙන විදිහට කො එවන්න මැසේජ්. ඉතුටික් කරන්නේ මම රිප්ලයි කරන්න. කො කියන්න. අපේ අයට උත්තර යවන්න පොඩි කාලයක් ඕන නිසා මම රෙකෝඩින් නතර කරා. දැන් ඔන්න ලියාගෙන ආවා. අයිතිකරු, ප්‍රජාව, සාමනාකරු, ගඳුකරුවා, රජය, අන්තිමට තව කියුණා තරඟකරුවා. තරඟකරුවා. ඊළඟට තව එකක් කියුණා සෙල්පි. සෙල්පි. මේ වගේ දැන් බලන්න ඔයාලගේ කියුම් නැති එකක් මම මගේ ගාන ලියා ගන්න. අනාගත ආයෝජිතී. අනාගත ආයෝජිතී.
විනා පරිශ්‍රයේ විනා වැඩි වෙයි කියන්නේ විනාගේ අපිට මේ ප්‍රධාන කොටස් මේ ඔන්ලයින් නැවත හැමෝටම වගේ ලොකු අදහසක් තියෙනවා මම උදාහරණයකට ගත්ත බැලුවා කියන ව්‍යාපාරයක් ඒ ව්‍යාපාරයත් එක්ක ඇල්මක් දක්වන ඒ ව්‍යාපාරය කෙරේ උනන්දුවක් දක්වන අය ඔයාට හිතනවද ඔයා විශ්වාස කරනවද මේ හැමෝටම බැංකුව ගැන තියෙන එකම දැක්මක් කිය. ඒ කියන්නේ තවත් මම මේක සරලව අහුවොත් ඔයාට පිළිගන්න පුළුවන්ද මේ හැමෝටම මූල්‍ය වාර්තා බලන බැංකුව ගැන ඕන එක අදහසක් කියලා නේ. එතන අපි තරඟකරුව ගත්තොත් තරඟකරුව බලන්නේ හැමදෙස්සම තමන්ගේ බැංකුව මේ බැංකුවට වඩා උඩින් තියාගන්නනේ තරඟකරුව බලන්න අපි කොහෙද ඉන්නේ මෙයා කොහෙද ඉන්නේ මෙයා පරද්දලා අපි කොහොමද උඩට යන්නේ ඒකනේ මෙයාගේ සලස්වාම ඉන්නේ රජේ හොඳ විදිහට රජයකට වරද්ද බැංකුවක් කඩා වැටෙනවා බලන්න ඉන්නේ එයාට වෙනද බැංකුව ගැන උනන්දුවක් දක්වන්න ඕනේ බදු අය නේද වෙන මොකද මූල්‍ය රෙගුලාසි වලට අනුකූලව වැඩ කරන කියලා බලනවා ප්‍රධාන වරමුණ වෙන මොකද බදු අය කරගන්න ගල්ගමු හොඳ ගල්ලු කාර්තේ බලන්න බලන්න බැංකුවත් එක්ක සම්බන්ධ වෙන්නේ කලමනා ගල්ලු කලමනා කරුවා ඉන්නවා එක එක මට්ටමේ යන්නේ ශාඛා බැංකුව කරන ශාඛා කලමනා කරුවා යයි දිස්ත්‍රික් කලමනා කරුවා යයි එහෙම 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 එක එක ස්තර ස්තර තියෙනවා මට්ටම් තියෙනවා ඉතින් සාමාන්‍ය මේ කලමනා කරුවා කියලා අදහස් කරන මම ඉහළ මට්ටම එයාල බලන්නේ තමන් ගත්ත කලමනා කරන තීරණ කොයිතරම් දුරට සාර්ථක වුණාද අසාර්ථක වුණාද කියන තමයි මූල්‍ය වාර්තා වලින් බලන්නේ ප්‍රජාව අපේ දරුවෙක් කිව්වේ සමාජය කියලා ඉතින් අපි ඒක ප්‍රජාව කියලා කියමු ඒ කියන්නේ මෙතන නියෝජනය වෙනවා අයිතිකරුත් නොවන කලමනාකරුවෙකුත් නොවන අඩුතරමේ බැංකුවේ ගිණුමක්වත් නැති මිනිස් දැන් හිතලගම මම ගිණුම් පවත්වාගෙන යන වාණිජ බැංකුව තුනක අංග ගිණුම් තියෙන වාණිජ බැංකුව තුනක විතරයි හැබැයි මම ගිණුම් පවත්වා ගන්න නැති කිසිම දවසක කිසිම ආකාරයක ගනුදෙනුවක්වත් නොකරපු වෙනත් වාණිජ බැංකුවල මූලික ආකාරයේ එයාලගේ මෙරට තුර හැසිරීම ගැන අපි අවබෝධයකින් ඉන්නේ මොකද මට එයාගේ බැංකුවත් එක්ක ගනුදෙනුවක් නැති වුණාට කිසියම් වාණිජ බැංකුවක් මේ රටේ මූල ක්‍රමිතාවක් කරලා තැන්පත්කරුවන්ගේ සුවිශාල ධනස්කන්ධයක් අරගෙන විදේශගත වුණොත් ඒ අපේ තැන්පතු වෙනත් මිනිස්සු තැන්පත් කරපු මුදල් ටිකක් අරන් මේ රටේ පැනලා ගියොත් ඒක ඍජුවම මුදල් තැන්පත් කරපු අයට බලපානවා වගේම මේ මටත් බලපානවා එහෙම නෙවෙයිද අනිවාර්යයෙන් මම කියන්නේ නැහැ අපේ වර්තමාන ජාතකතුමා සම්බන්ධ වුණා හෝ නැුණා හෝ කියලා නමුත් අපිට මතකයි විශාල භාණ්ඩාගාර බිල්පත් බැඳුම් කර අක්‍රමතාවයක් සිදු වුණා ඒ අක්‍රමතාවයෙන් අපට ඔයාට සත පහක මුදලක් ලැබුණේ නැහැ නේ නමුත් ඒක ආර්ථිකයට බලපෑවද බලපෑවා ආර්ථිකයට බලපානවා කියන්නේ මේ මට ඔයාට බලපානද බලපානවා එතනින් ගන්න කියාගෙන යන්න ඕනේ නැහැ ඔයාලා දන්නවා නේද රජයේ නිලධාරීන් ඔබ රජයේ නිලධාරීක් වශයෙන් සේවය කරගෙන අමාත්‍යාංශයක කවුන්ටර් කෙනෙක් විදිහට සේවය කරගෙන එනිසා මම පැහැදිලිවම කියනවා නිර්භයව කියනවා අපේ රටේ දූෂණය නාස්තියට දේශපාලඥයන් කොපමණ ප්‍රමාණයකට වගකීසුද ඒ හා සමාන රජින්දාරිකු කියනවා විශේෂයෙන්ම ඉහළ තීන් තීරණ ගන්න හැමෝම නෙවෙයි සත්භාවයට කරමින් සුළු ඉන්නවා නමුත් තමන්ගේ කාර්යාලයේ පාවිච්චි කරන කඩදාසි පෑන බව ගෙදර පාවිච්චි කරලා අරගෙන යනවා කියන්නේ එතන තියෙන නාස්තිය හා දූෂණය. ඒ එහෙම බැලුවම එතනින් පටන් අරගෙන ඇතැම් දේශපාලඥයන්ට කොමිස් ලබා ගන්න කොහොමද හොරන ටෙන්ඩර් එක පාස් කරලා වැඩි මුදලක් උපයන්නේ කොහොමද කියලා නිර්ලෝභීව උපදෙස් ලබා දෙන්නේ ක්‍රම සහ විදි පෙන්වා දෙන්නේ පරණත රජේ නිලධාරීන්.
මේවා සාක්ෂි එක්ක මම ගන්න දේවා. ඒ නිසා එහෙනම් අපි කතා කරන්න ඕනේ වෙන වැඩි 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 වශයෙන් මගේ අත්දැකීමක් තිබ්බේ. ඉතින් එහෙම බලුවම අපි ප්‍රජාවක් විදියට ආයතනයක ක්‍රියාකාරීත්වයක අවබෝධයකින් ඉන්නේ. මට එයාගෙන් ලාභත් ඕන නෑ, ප්‍රතිලාභත් ඕන නෑ. හැබැයි එයා අපේ සමාජයට, අපේ ආර්ථිකයට මොකක්ද කරන්න කියලා මිනිස්සු බලාගෙන ඉන්නේ. ඒ නිසා කිරුම් කරන උනන්දුයි. අයිතිකරු බැංකුවේ අයිතිකරු වැඩිපුර බලන්නේ ඉතින් තමන්ගේ ලාභය වැඩි කරගන්න බැංකුව කොයි කොහොමද දිනුනාද කියලා නේද? මෙයා තමයි වැඩියෙන්ම ව්‍යාපාරය ගැන උනන්දුවත් අත්කරගෙන අයිතිකරු. තමන්ගේ ධනය බැංකුවේ තියෙන්නේ, තමන්ගේ මහන්සිය ප්‍රතිඵලයේ බැංකුවට යන්නේ. ඒක කඩා වැටෙනකොට එයා කවදාවත් කැමති වෙන්නේ නැහැ. මෙයා ගොඩක් උනන්දු වී බැංකුවට. සේවකය වැඩ කරන වැටුපත් හරියට ලැබෙයිද? බැංකුව වැටුනොත් බැංකුව ලාභ ලබන්නේ නැහැ, අලාභ ලබන්නේ මෙහෙන්න යන්නේ. මෙයා තමයි බය වෙන්නේ මුලින්ම. මෙයා තමයි ඊළඟට ආයෙත් ජොබ් එකක් හොයාගෙන යන්න වෙනවා කියලා තීරණය කරන්නේ. ඒ නිසා මෙයා හුඟක් උනන්දු වී බැංකුව දිනුවොත් අනාගත ආයෝජනකින් කියන්නේ බැංකුවත් එක්ක සම්බන්ධ වෙලා නැහැ. හැබැයි දැන් ඉන්න අයිතිකරුවන් එක්ක මේ ව්‍යාපාරය දියුණු කරන්න මුදලක් යොදවන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා මේ කණ්ඩායම. කියන්නේ බැංකුවේ සාලි බැංකුවක් වගේ විශාල ව්‍යාපාරයක් ගත්ත මේ අයිතිකරු එක්ක අයිතිකරු කණ්ඩායමක් ඉන්නෝනේ. ඒ අයිතිකරුවන් කියන කුලසේට මෙයාලා එන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ කියන්නේ මුදල් ආයෝජනය කරන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැබැයි තාම මුදල් ආයෝජනය කරලා නැහැ. ඉතින් එයා කැමතිද මේ ගිලෙන්න යන නැවකට බහින්? මේ කැමති වෙයිද? කඩා වැටෙන බැංකුවකට මුදල් ආයෝජනය කරන්න? ඔහලට කැමති වෙන්නේ නැහැ නේද? අන්න ඒ විදිහට බැලුවම එක එක කණ්ඩායම් මේ ව්‍යාපාරයේ කෙරෙහි උනන්දුවක් දක්වනවා. මේ හැමෝටම තමන්ගේ තීරණය සාර්ථකව ගන්න නම් ඕන තොරතුරු මෙයාට මේ හැමෝටම මෙයත් එක්ක වැඩ කරනවද නැද්ද? මෙදෙන්ට මුදල් යොදවනවද නැද්ද? මෙයා කල්පනා කරනවා මේක තවදුරටත් පවත්වාගෙන යනවද නැත්නම් බහලා දානවද? මේ හැමෝටම තීරණ ගන්න නම් මේ බැංකුව ගැන තියෙන අපිට පැහැදිලි තොරතුරු. අන්නේ තොරතුරු දෙන්නේ කවුද? එකවුන්ට්. එතකොට ඔන්න ප්‍රශ්නයක් එන්න පුළුවන්. ලස්සන එකක් පොඩි දෙන්න. එතකොට ඔන්න ප්‍රශ්නයක් එන්න පුළුවන්. එහෙනම් කලමනාතුන්ට වෙනම වார்த்தාවක්, ගල්මුපරුවන්ට වෙනම වார்த்தාවක්, ප්‍රජාවට තවත් වார்த்தාවක් කියලා වார்த்தා ගොඩාක් හදනවද මේ එක වார்த்தාවයි හදන්නේ? එක වார்த்தාවක් ඇතුලේ ඕනම කෙනෙකුට මේ ව්‍යාපාරය කෙරෙහි පැහැදිලි චිත්‍රයක් ලබා ගන්න පුළුවන් ආකාරයේ විස්තරයක් හදන්න. ඒක තමයි දස්කම කියන්නේ. ඒක ඉතර අමාරු දෙයක් නෙමෙයි කවුන්ටර් කෙනෙක් විදියට. ඒක ඉතර අමාරු දෙයක් නෙමෙයි. හරි. එනවා මම ඇල්මති පාර්ශ්වයන් ගැන මම හොඳටම මතක් කර දුන්නා. ඉතින් ඊළඟ දවසේ ඇල්මති පාර්ශ්වයන් ගැන කියා ගන්නත් වෙනවා. ඒකට මම මේ වගේ විස්තර අත් නැහැ. ගිනුම් කරන අරමුණ එක ගල්නවක් සිදු වෙනවා. ඒක රස් කරලා වාර්තා කරලා සාරාංශ කරලා වර්ග කරලා සකස් කරලා හදා ගන්නවා නිමවුම අවසාන වාර්තාව. ඒක දෙනවා ඒ ව්‍යාපාරයේ කෙරෙහි උනන්දුවක් ඇල්මක් දක්වන පාර්ශ්වයන්ට. මොකටද? ආර්ථික තීරණ ගන්න. මොකද ආර්ථික තීරණ ගන්නවා කියන්නේ? ආර්ථික තීරණ ගන්නවා කියන්නේ දැන් ගල්නකරුවෙක් නම් මේ බැංකුවේ ව්‍යාපාර අපි ගිණුම ආරම්භ කරනවද නැද්ද? ආර්ථික තීරණය. අනාගත ආයෝජකයෙක් නම් මේ ව්‍යාපාරයට මුදල් යොදවනවද නැද්ද? වෙනත් ව්‍යාපාරයක බැංකුවක මුදල් තව ව්‍යාපාරයක් හිතමු. ප්‍රමාණ තියෙනවා කර්මාන්ත ශාලාව. ඒ වගේ කර්මාන්ත ශාලාවට අලුතෙන් යන්ත්‍ර ගන්න මුදලක් ඕන. ඔයා යනවා බැංකුවේ ණයක් ගන්න. මොනවද අරගෙන යන්නේ? ඔයාගේ ෆැක්ටරි හදන මොනව හරි බාන ටිකක් අරගෙන ගිහලා මැනේජර් මහත්තයෝ වෙන අපි හදන සාම්පල් ටික මේක ඔයා තියාගන්න, මේක ඔයා ගෙදර ගෙනියන්න, මම ලෝන් එක දෙන්න. එහෙමද ලෝන් ගන්නෙ නැහැ. ඔයාගේ ෆැක්ටරි මැෂින්ස් වලට ලෝන් එකක් ඕන නම් ඔයා බැංකුවට යන්නේ මැනේජර් හමු වෙන මොනව අරගෙනද? ගිණුම් වාර්තා ටික අරගෙන. මෙන්න සර් ගිය අවුරුද්දේ අපේ ඉන්කම් එක. මෙන්න මේ රිපෝට් එකේ තියෙනවා ඊට කලින් අවුරුද්දේ ඉන්කම් එක. අපිට හොඳ ඉන්කම් එකක් තියෙනවා. අපිට මේක වැඩි කරගන්න තව යන්ත්‍ර ටිකක් ඕන.
ඒට තමයි වගේ ලෝන එක ගන්න. හැබැයි ලෝන එක ගෙවන්න පුළුවන් හද හොඳ ඉන්කම් එකක් අපිට තියෙනවා. බයිස් ක්ලබ් ලෝන එක ගෙවන්න පුළුවන්. කරුණාකර මේ ලෝන එක දෙන්න. අන්න. බැංකුව අපේ මූල්‍ය වාර්තා බලලා තීරණය කරනවා ලෝන් එක දෙනවද නැද්ද කියලා. එහෙම නැතුව අපි අරගෙන යන අර තෑගි දිහා බලලා නෙමෙයි. එහෙනම් ගිණුම් කරණය කියන්නේ පුතේ විශ්ව භාෂාව. අපි කියන සංගීතයේ විශ්ව භාෂාවක් කියලා. මේ ඉලක්කම් වලින් කරන හරඹයක් ඒ වගේ දේ. ඔයා මොන භාෂාවක් කතා කළත්, ඔයා මොන ආගමක් හෝ දර්ශනයක් ඇදහිලා ඔයා මොන රටක ජීවත් වුණා, මොන විදියේ ජීවන රටාවක් අනුගමනය කළා, ඔයාටයි මටයි පොදු භාෂාවක් කිරුම් කරන එක. ඒකෙන් ඔයා සිංහල වෙන්න පුළුවන්, බර්ග වෙන්න පුළුවන්, විදේශිකයෙක් වෙන්න පුළුවන්. ඔයත් මම එකම ව්‍යාපාරයක් කෙරෙහි බලනවා ඉලක්කම් එක්ක. ලාභය අලාභය එක්ක ඔයාගේත් මගේත් එකම තීරණය. අර ඉලක්කම් එක තමයි තීරණය. ඒකයි මම කියන්නේ ගිරම් කරන එක කියන්නේ විශ්ව භාෂාවක් වගේ. එහෙම ගත්තම අපි මේ ඉගෙන ගන්න යන්නේ බොහොම අපූරු විෂයක්. මේ විෂය එක්තරා ආකාරවලට ප්‍රසාරණය වෙනවා. සමාගමක ගිරුමක් හදන්න, හවුල් ව්‍යාපාරයක ගිරුමක් හදන්න, ඔයාගේ මගේ වගේ පෞද්ගලික කේවල සාමි ව්‍යාපාරයක ගිරුමක් හදන්න. එහෙම නැත්නම් ඔයාගේ ගමේ තියෙන ක්‍රීඩා සමාජයේ යෞවන සමාජයේ ගිනම හදන්න පව අපිට මේකෙන් ලැබෙනවා ලොකු දැනුමක්. ඒ නිසා බොහොම ආසාවෙන් මේක ඉගෙන ගන්න ඕන විශේෂයක්. සහ මං වග කියනවා, පොරොන්දු වෙනවා, මං වාට අනාවැකි පල කරනවා බොහොම අපූර්වට මෙතන ඉගෙන ගන්නවා කියලා. මොකද අතීත අත්දැකීම් මට තියෙන සමහර අය මට කියාගෙන සර් මම කොමස් කරලා නෑ ඕල වලට, මම එකවුන්ටි ගැන මුකුත්ම දන්නේ නෑ, මට මේක කරගන්න පුළුවන් වෙයිද? පුළුවන් දෙයනේ, එහෙම හිටවන දෙහිදීම පුළුවන්. දැනගෙන ටිකක් දැනගෙන එනවට වඩා මුකුත්ම නොදැන එන එක ගොඩක් මට පහසුයි. ඇයි මං කිය ඕනම බොරුවක් පිළිගන්නවනේ. එහෙදා නෙමෙයි. ඔයා එතනදී බොහොම අවධාරණය මේක අහගෙන ඉන්නවා. බයෝ කරලා මැත් කරලා අපි තෙන්ට එනවා. ඕලෙවල්වත් කොමස් කරේ නෑ කියාගෙන ඩාගෙන ඉන්නේ. බයයි සර්, රිකෝන් බීඑස් නම් ෂේප් කාට පාඩම් කරලා හරි ගොඩදා ගන්න පුළුවන් කියලා හිතෙනවා. මේක ඇකවුන්ටින් හදන්න තියෙන ගණන් හදන්න තියෙන අනේ මට ඕක සෙට් වෙන්න තිබෙයි වගේ සර්. බයයි සර් ඇකවුන්ටින් වලට ඔන්න විකාර තමයි. ඒක සමාජය විසින් හදාගත්ත නීතිකාව. කොමස් කළොත් ඇනෙනවා, ඇකවුන්ටින් අමාරු වෙනවා, පිටුක හතර පහක එක ගානක් හදන්න තියෙනවා. ඕකනම් කරන්න එපා. ඔයිට වඩා හොඳයි බයෝ කරන එක. ඔයිට වඩා හොඳයි ආර්ට් කරන එක. මේ මට කියලා තියෙනවා. මම ඕලෙවල් පාස් කරලා කොමස් කරනවා කිව්වම කොමස් පන්තියට ගොයි එකෙක් කිව්වේ. මට අර විදිහ තමයි කිව්වේ. ඔබ දන්නවද රුවන් මල්ලි සමාගම් ගානක් තියෙනවා පිටු පහක් පොළ පහක් ඕන වෙනම එක ගානක් හදන්න. මට එහෙමයි කිව්වේ. දැන් මම පන්ති යන්න කියලා දැන් ලස්සට වැඩගෙන හෝල් එකට ගලා ඊට බස් එකක් ඒක කර්මට කලින් ආවද අපේ ඉස්කෝලේ කොමස් පන්ති ඉන්න එකෙක්ම කියනවා ඔබ දන්නවද රම්මල් සමාගම් ගාන හදන්න විතරක් පිටු පහක් යනවා. ඒක හදන්නත් තමයි එකමාරක් විතර යනවා. බෝක කරන්න එපා. ඒ එකම උගේ දේශනාව විවර කරන්න සිදු වුණා. පස්සේ ගාම බස් එක නැග්ග. දැන් මම බයයි. මේ මම කියන්නේ කොමස් කරන්න යන තුන්වෙනි දවසේ වගේ. මම ආයි කල්පනා කළා බස් එක යන ගමන් මට මෙයාට 40ක් 45ක් විතර බස් එකේ ගමනට තියෙනවා. මම කල්පනා කරා ඉතින් මොක කරන්න කවුරු ඉන්නත් එපා. කොමස් වල කවුන්ටින් වල ලොකු ගාණක් මෙච්චර අමාරුවෙන් හදනවා කියලා ඒකවුන්ටින් නොකරපු ඒ කියන්නේ කොමස් හැරියෝ කොමස් ඉගෙන ගන්න එක හටේ නැති වෙනවානේ. අනිත් ඔක්කොම යනවා බය කරන්න, මැච් කරන්න, නැත්නම් ආර්ට් කරන්න, දැන් නම් ටෙක් කරන්න යනවා. මේ කවුන්ටින් වලට ලොකු ගාණක් හදා ගන්න බැරි වෙයි කියලා බය. කවුරුත් කොමස් කරන්න. දැන් කොහොමද පුරාණ කොමස් කරලා සුසුකම් හදාගෙන රැකියා කරන්න ඕන එමිසු ටික රැකුණ නැහැ කියලා. දැන් මම කල්පනා කරා ඒක හරියන්නේ නැහැ. කවුරු කලේ නැත්තත් එතකොට මට හොඳයිනේ. අනිත් ඔක්කොම කවුන්ටින් වලට බයලා කොමස් කරේ නැත්තම් මම විතරයි හම්බන්තුනේ කැම්පස් යන්නේ කියලා. අනේ එහෙම එකක් තිබුණේ නැහැ උනාට. එහෙම එකක් තිබුණේ නැහැ. ඉතින් මට උපදෙස් දුන්න අයියා දැන් ඉන්නේ මොනවද කරන්න මොනවද කියලා මම ඉතින් කියලා
අදහස් කරන්නකුත් නෑ. මෙහෙම දෙයක් තියෙනවා. මේ ගිනුම් කරන විෂය ඇත්තටම සංකීර්ණව ඉගෙන ගන්නත් පුළුවන් අපිට. බැරි නෑ. කතමන් කිව්වේ? මම කිව්වේ නෑ ගිනුම් කරන සංකීර්ණයි කියලා. මේ ගිනුම් කරන විෂය ඕනනම් අමාරු කරගෙන සංකීර්ණ කරගෙන ඉගෙන ගන්නත් පුළුවන්. එහෙම උගන්වන අයත් ඉන්නවා. ඒ වගේමයි ඔයාට මට පුළුවන් මේ ගිනුම් කරන විෂය බොහොම සරලව ඉස්සරහට පවත්වාගෙන යන්න. දවසින් දවස. අද ටිකක් කරනවා ඒක හොඳට තේරුම්. ඊළඟ දවසේ තව ටිකක් ඉගෙන ගන්නවා අනේ ඒක හොඳට තේරුම්. ලොකු ලොකු ටාගට්ස් අපිට නැහැ. දවසකට කොටසක් කරනවා ඒක හොඳටම තේරෙනවා. ඉතින් එච්චරයි නෝට ඕන වෙන්නේ. කෝස් එක අවසානයේදී සිලබස් එක කෙල්ලනවා. එදා එදා උගන්වන කාරණා ටික ඔයාට තේරෙනවා නම් දැන් සාමාන්‍යයෙන් අද නැති වුණා නම් දැන් සාමාන්‍යයෙන්ම ගණනක් හැදුවට පස්සෙ පන්ති ඉවරුනම මම අහනවා පාඩමේ අකහැදේ තරක් තියුණා නම් දැන් අහන්න. මයික් එක ඔන් කරනවා ඉඩ දෙනවා මයික් දැන් නම් මයික් මියුට් කරලා තියෙන අන්මියුට් කරලා ඔන්ලයින් එකේ ඉවරෙම ප්‍රශ්න අහන්න ඉඩ දෙනවා. එතනදී එදා දවසේ ඉගෙනගත්ත කාරණයක් සම්බන්ධයෙන් ඔයාට වගේ ප්‍රශ්න කරන්න පුළුවන්. රෙකෝඩින් බලන අයට මම කියන තියෙන්නේ රෙකෝඩින් බලන අතර වාරි ගැටලුවක් આવොත් ඒවලම කෝල් කරන්න. WhatsApp message එකක් දාන්න. මම ආන්සර් කරනවා. තාසකෙ හිටියොත් ආන්සර් කරන්න එකක් නැහැ. පහු හරි මම කෝල් කරනවා. ඉතින් එහෙම බැලුවම lesson එකකින් lesson එක. නැත්තම් දවසෙන් දවසවා ඉගෙන ගන්න දේ නිර්වෘල්ව තේරුම් අරගෙන ඉස්සරහට යන්නේ. ඔයා මගේ ප්‍රශ්නයක් අහන්න හැදියා නම් ඔයාලා පාඩම පැහැදිලියද? ඊළඟ සතියේ ප්‍රශ්නයක් අහන්න හැදියා නම් ඔයාලා හොඳට පාඩම පැහැදිලි. එහෙම පාඩම පැහැදිලි නම් අපි හදන ගානක පිටු 5යි පිටු 10ක් ගියත් අපිට මොකක්ද? අපිට මොකද? අපිට පාඩම පුළුවන් නේ හදන්න. ඒ නිසා අනවශ්‍ය විදිහට මේකට පීඩනයක් දා ගන්න ඕනේ නැහැ. අනවශ්‍ය බයක් තියා ගන්න ඕනේ නැහැ. මිනිස්සු කියයි එක එක කතා. මිනිස්සු කියයි එක එක කතා. ඒ කියන්නේ බල්ල කොයිතරම් පිරුවත් ගැල තවලම දිගටම ගමන් කරනවා කියන. සමහර අය තවලම කියන්නේ මොකද කියලා දන්නේ. තවලම කියන්නේ නගරයක් නේද? නෑ අර ඉදල්කරුනේ කරත්ත පේ. හැර තමයි කරත්ත කරුවන් වැඩිපුර බාණ්ඩ ප්‍රවාහනය කරන්න කරත්ත පේලියක් ගමක් කරනවා. ඉතින් ගමේ ඉන්න බල්ලෝ රෑන බුරාගෙන බුරාගෙන වදිනවා. ගල කලබල වෙන්නේ ගල යනවා පාරේ යනවා. ඒ වගේ මිනිසුන් අපිට ප්‍රජාව අපිට එක එක රහා කියන්නේ. ඉතින් අමාරුයි මාස හතකින් කරගන්න බෑ. අපේ පුතා අපේ දුව අපේ ලොකු අයියගේ පුතා අවුරුදු දෙකක් පන්ති ගියා පන්ති දෙකකට ගියා. accounting වල විතරක් ගෙදරට ගුරුවරයෙකුත් ගෙනල්ලා ඉගෙන ගත්තා ඉගෙනුවා ඒ අන්තිමන පේ ඕක හරියන්නේ නැහැ මාස හතක ඔය කිව්වට ඕක සල්ලි කඩා ගන්න වැඩ අර කිරිපත් කර සාත්‍ර කිව් දෙය තමයි කියන්නේ අවිශ්වාසයක් තියවා නම් අද මෙතනින් විතර වෙයි හැබැයි මතක තියාගන්න මාව විශ්වාස කරලා මා එක්ක රැඳිලා මා එක්ක වැඩ කරලා පාට පැහැදිලි 24 උසස් පෙළ විභාගයේදී මම විභාගයට යන ආසම කරන විශේෂ ගිරුම් කරන්නේ නැහැ. ඒක මං අනිවාර්යයි. ප්‍රසන්න සරු බොහෝ වෙලාවට සමහර වෙලාවට දැන් මතක් කරනවා. ඔයාලා කොහේතරම් මායික පුතේ වැඩ කළා. ඔයාලා රුවන් සර් එක තමයි වැඩිපුර පිටුවේ කියලා. ඒක පොදු නියතයක් කියලා අපේ පන්තිවල. ෆිසික ක්ලාස් වලට ප්‍රසන්න සර් මගේ කන්ට ඇහිලා තියෙනවා කියලා. මම ඉතින් මොන දේ කිව්වත් ඉතින් ඔයාලාගේ වීරයා ඔයාලා වැඩිපුර ඉතින් කැමති රුවන් සර්ට නේ රුවන් සර්ට මේක කියන්නකෝ කියලා සභාවලට විහිළු කරන වෙලාවල් මගේ කන්ට මම කියන්නේ පොරක් වෙන කියනවා නෙවෙයි ප්‍රසන්නස පහත් කරනවා නෙවෙයි මම අතිශයම ගරු කරන පුද්ගලයෙක් මේ ක්‍රමවේදී මේ ලංකාවට හඳුන්වා දුන්න පුරෝගාමී පළවෙනි ගුරුවරයා මගේ හදවතේ අනිවාර්යයෙන්ම මෙතුම ගැන ගෞරවයක් තියෙනවා නමුත් සර් නිහතමානීව පිළිගන්නවා අපි දෙන්නට ගමනක් ගිහිල්ලා අපි ගොඩක් දුර ඇවිත් තිනවා උගානක් කරේ ඒ කියන්නේ මේක මගේ පුද්ගල දක්ෂතාවයක් නෙමෙයි මේ විෂය ඒ තරම්ම ඔයාට ආස කරන විෂයක් ගණන් හදන ඒවලම ප්‍රතිඵල ලැබෙන පිළිතුරු ලබා ගන්න පුළුවන් ඉකොන් වලට අයිට් මේ මොනවද BS වල සාපේක්ෂව ඕන දරුවෙක් ආසාව ඉගෙන ගන්න විෂය. ඒ විදිහට මට උගන්වන්න ඕන. මම දන්නවාට මේ විෂය සංකීර්ණ නොවන විදියට අපහසු නොවන විදියට කරුණු කාරණා කියනවා. විශ්වාස කරන්න පුළුවන් නම් මගේ වචනේ දිගටම රැඳී ඉන්න සැකයක් තියෙනවා නම් මාස හතකින් මේක කරගන්න බෑ. අද ආවත් අපරාධ වෙයි. කරුණාකර පත් දෙන්න එපා. අවිශ්වාසයක් එක්ක අවිනිශ්චිත භාවයක් එක්ක ඔයා කවදාවත් මගෙන් ඉගෙන ගන්නෙ නෑ.
සැක කරමින් අයියෝ මාස 7යි තියෙන්නේ මාස 7 කියන්නේ දවස් මෙච්චරයි ඒ කියන්නේ ටයිම් ගාන මෙච්චරයි මෙයාට බෑ මට බෑ ඔය විශ්ේ මේ දවස් ගානින් ඉගෙන ගන්න අනේ ඉන්න බපන් තියෙන හැබැයි මතක තියාගන්න මේක මේ අවුරුද්දේ ඉතරක් පටන් ගත්ත දෙයක් නෙවෙයි වසර ගණනාවක් අත්දැකීම් එක්ක කරගෙන යන දෙයක් රයිට් තව එක ප්‍රශ්නයක් අපි සාකච්ඡා කළාද පන්තිලද ඊළඟ ප්‍රශ්නය මම ස්ක්‍රීන් එකට ගන්නම් තිය උත්තර ලියා ගන්න ඕනේ. ගිණුම්කරණය මූල්‍ය ගිණුම්කරණය හා කලමනාකරණ ගිණුම්කරණ ලෙස කොටස් දෙකකට බෙදිය හැකි අතර ඒවා අතර ප්‍රධාන වෙනස්කම් දක්වයි. පස්සේ ලියා ගන්න ඕනේ. අපේ උසස්තල මට්ටමේදී ඉගෙන ගන්නවා ඒ වගේමයි ප්‍රායෝගිකවත් දක්ිනවා අපේ ගිණුම්කරණයේ දෙන ප්‍රභේද දෙකක්. එක කොටසකට අපි කියනවා මූල්‍ය ගිණුම්කරණය කියලා දෙවැනි කොටස අපි කියනවා කලමනාකරණ ගිණුම්කරණය කියලා. ඔන්න කොටස් දෙක. මේක ප්‍රායෝගිකව අපි දකිනවා. ඒ කියන්නේ ව්‍යාපාර විසින් භාවිත කරන මූල්‍ය ගිණුම්කරණය සහ කලමනාකරණ ගිණුම්කරණය කියලා ප්‍රමේය දෙකක් මේ ශේෂ්ත්‍රය දෙකට වෙන වෙනම ඉගෙන ගත්ත වෙන වෙනම නිපුණතාවය දක්වන විධානයක් ඉන්නේ. සමහර කවුදල්ල නිපුණතාවයෙන් දක්වන්නේ කලමනාකරණ ගිණුම්කරණය. එයාට යම් අවබෝධයක් තියෙනවා මූල්‍ය ගිණුම්කරණය කියලා හැබැයි වැඩි ප්‍රධානයි කලමනාකරණ ගිණුම්කරණය. විශේෂඥ වෛද්‍යවරු. තවත් කණ්ඩායමක් ඉන්නවා එයාලා මේ මූල්‍ය ගිණුම්කරණය කියන තමයි විශේෂඥතාවය. එයාට බැරි නෑ කලමනාකරණ ගිණුම්කරණය. එයාට යම් අවබෝධයක් තිබෙනවා. නමුත් වැඩිපුර එයා නිපුණතාවයෙන් දක්වන්නේ මූල්‍ය ගිණුම්කරණය. මොකක්ද? අපි වෙනස්කම් ලියන ගමන් සාකච්ඡා කරමු. පළවෙනි වෙනස්කම්. මේක ලියා ගන්න. අතීත තොරතුරු. භාවිත කර වාර්තා සකස් කර. අතීත තොරතුරු භාවිත කර වාර්තා සකස් කර. මේ පැත්තේ ලියා ගන්න. පුරෝකථනය කළ තොරතුරු. පුරෝකථනය කළ තොරතුරු. භාවිත කර වාර්තා සකස් කර. මූල්‍ය ගිණුම්කරණය. සමහර දල අදහසක් නැහැ මොකද මූල්‍ය ගිණුම්කරණය කියන්නේ කියලා මූල්‍ය ගිණුම්කරණයේදී මූල්‍ය ගිණුම්කරණය නිරත වෙන ඒ කණ්ඩායම ව්‍යාපාරයේ මේ වන විට සිදු වූ දේවල් තමයි ලියා ගන්න පොත් හෙට වෙන්න තියෙන දෙයක් සෝරි ලබන මාස ලබන අවුරුද්දේ සිදු වෙන්න තියෙන ගනුදෙනුවක් දැන්මම ලියා ගන්නෙ නැහැ මූල්‍ය ගිණුම්කරණයේදී තොරතුරක් වෙන්න නම් ඒක අතීතයේ සිදු වී අවසන් වෙන්න ඕන. ඒක අනිත් පැත්ත තමයි කල්පනා කරන කෙනෙක්. කල්පනා කරන කෙනෙක් කරන්නේ අපි කියනවා වෙන්න තියෙන දේවල් පුරව කතනය කරන ඒව ගන්නවා රිපෝට්. දැන් මේක නම් පැහැදිලි වෙනවා. මෙහෙම වෙනවද? ඔයාගේ මගේ ගෙදරදී පාව මේ දේ වෙනවා. කල්පනා කරන කෙනෙක් කරන්නේ අපේ භාවිතයේ දැන් තමයි තිබෙන දේ. ඔයා දන්නේ නැත්නම් මම දන්නේ නැහැ. හැබැයි අපි භාවිත කරනවා නැත්නම් අවස්ථාවල. හිතන මෙහෙම. අපි හිතනවා මෙහෙම දෙයක්. අපේ ගෙදර මොකක් හරි පින්කමක් පාටියක් කරනවා කියලා. වෙඩින් එකක්. අපි ඔය අත්දැකීම් වලට මුහුණ දෙලා තියෙනවා නේද? දැන් බෞද්ධ අය දාඩයක් හෝ මොකක් හරි පින්කමක් වෙනත් ආගමක් අදහන අය නම් මොකක් හරි දෙයක් අපි උත්සවයක් හරි නේද මේ දස්සල ලඟලම වෙනවා ඉස්ලාම් භක්තිකයන්ගේ රමසාන් උත්සව වෙනවා සිංහල හින්දු අවුරුදු වෙනවා පහුගිය දවස්වල පහු කරගෙන ආවා දෙසැම්බර් මාසේ කතෝලික ජනතාවගේ දස්සල ඒ කාලවලදී ගෙදර කලින්ට වඩා විදමක් ඇති වෙනවා නේ බෞද්ධ වෙන්න පුළුවන් කතෝලික වෙන්න පුළුවන් ඉස්ලාම් වෙන්න පුළුවන් නැත්නම් ප්‍රත්‍යක්ෂ කරන ආගමක් වෙන්න පුළුවන්. එතකොට ඔයාලගේ ගෙවල් වල රාගයේ තම විශේෂ සමරණ විශේෂ සිදු වීම නිසා ඒ කාලවලදී අපේ පවුලේ විදම වැඩි වෙනවනේ.
ඒක අපි කල්තියා සූදානම් වෙන්නේ නැද්ද? අපි කල්තියා සූදානම් වෙන්නේ නැද්ද? තාත්තගේ සැලරි ලබන නම් විශේෂයෙන් මාසික වැටුප් ලබන කෙනෙක් නිසා. තාත්තගේ සැලරියෙන් අවුරුද්දට කියලා සම්පූර්ණ වැටුපම දැන් මේ දවස්වල රජයේ සේවකයන්ගේ වැටුප් ලැබෙනවා. එතකොට ඒ වැටුප සම්පූර්ණයෙන්ම අපි ඇඳුම් ගන්න කියලා විලං කරනවද? එහෙමද ඉතින් ඇඳුම් ටික ඇඳගෙන බඩගිනින තමයි ඉන්නේ. නිකන්නේ මාසයක්. කන්න නෑ ඇඳුම් ගත්තට පඩියෙම. දැන් කන්න කියලා සම්පූර්ණ මුදල අවුරුදු වෙන කන්නනේ එහෙනම් කමු බොමු ජොලියේ ඉමු කියලා ලැබෙන සත් අන්තිම සතේ දක්වා කෑම ගෙනල්ල ගමනා කරගන්නවද? එතකොට ගමනක් යන්න ලස්සන ලොමක් අපිට නැහැ. අපි කලමනාකරණය කරනවානේ. අපි දන්නවා අපේ මුදල් මට්ටම. අපේ අතේ තියෙන අතට ලැබෙන්න තියෙන මුදල ගැන අවබෝධයක් තියෙනවා. ඒකට ගැලපෙන විදිහට අපි සූදානම් වෙන්නේ. තව එකක් කියන්න. අපි හිතමු ඕන ඔයාගේ ගෙදර බිමට තවම ෆයිල් කරනවා නැහැ. ෆයිල් අල්ලලා නැහැ. දැන් කාලෙන් ෆයිල් අල්ලන අඩුයිනේ. අලුතෙන් ගවල් හදලා ආයේ ගිය හදාගෙන හදාගෙන ගිහින් අන්තිමට ෆයිල් ටික අල්ලන්න නේද? හොඳට අස්තිවාරම හදනවා. බිත්ති හදනවා ඔක්කොම කරලා වහලෙත් අමාරුවෙන් කරගන්නවා. ඊට පස්සේ කොහොමද පදිංචි වෙනවා බිමට කොන්ක්‍රීට් ටිකක් කරලාගෙන ෆයිල් ටික අල්ල ගන්න ඕන ඉතින් අල්ල ගන්න විදියක් නැහැ සාධික නැහැ නේද? අපි මේ මොන වගේ තමක් තියෙන්නේ? අපි මොනවා බලය කරමු ඔන්න ඔතන මුදල් ෆයිල් අල්ලන්න. එයාට පුළුවන් නේද තමන්ගේ මේ වපසරිය නිවසේ දිග පළල මැරගල්ලේ අඩි 15යි 10යි කාමරයක් වාර ගණන 150. එතකොට මේක අපි දෙකයි දෙකේ ගැටියක්. 2 by 2 කියන්නේ දෙකයි දෙක. කයිල් ගැටේ. කියන්නේ අඩි දෙකක් දිග අඩි දෙකක් පළල. ඒ කියන්නේ වර්ග අඩි 4. 150 4න් බෙදුවම එනවා අපිට අවශ්‍ය ටයිල් ප්‍රමාණය. ඊළඟට ඔයා මාකට් එකට යන්නේ ටයිල් එකට කීයක් ඕනද කියලා. මම ඊළඟ කැල්කියුලේටර් එක නැහැ. අපි මේක 160 ගමු. අඩි දෙක අඩි 16යි පළල අඩි 10යි ඒක වර්ග අඩි 160යි. තාමයි. එතකොට වෙන්නේ ටයිල් එකට කීයද ඕන? 40. ඔයා මාකට් එකට යන්නේ කැට 40ක් බලාගෙන. නැයි? කැට 100ක් ඕනද මේකට? නැහැ. පුරව කතරේ කළා. ඊළඟට මාකට් එකට ගිහින් බලනවා ටයිල් එකක් කීයක් වෙනවද? අපි හිතමු නිකමන වගේ රුපියල් 1000ක් කියලා. අපි එහෙම හිතමු. එහෙනම් ටයිල් ගන්න විතරක් ඕන කියලාද? 40,000. ඔයා අතේ තියෙන රුපියල් 45,000. ඔයා අතේ තියෙන රුපියල් 45,000යි. අරනොත් ස්ථාවර ටයිල් අල්ලගන්න. පුළුවන්. බැහැ. ඉතුරු 5000යි වාහනේ එක. ඇයිද ටයිල් එක බස් එකේ අරගෙන යන්න කරගහගෙන යන්න ටයිල් එක 140ක්. ලොරියක් කිපේ. ඒකවත් එයි ට්‍රාන්ස්පෝර්ට් එක 5000ක් ඕවිද වැඩි. ඉවරයි. ඒ වස්සේ ඇයි ටයිල් එක ගෙන ආවා? මෙන්න මෙහෙම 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 කඳුළු දානවා වගේ තියාගෙන තියාගෙන ගියා කුඩි ඉන්නවද? නැහැනේ. මේක සමි කර ගන්නවා. ඒක මට නම් බෑ. මට පුළුවන් දාන්න. දැන් මගේ ගෙදර ටයිල් කරගන්න මට බාස් කෙනෙක්ගේ සහාය. එතකොට මම දන්න තරමින් අපේ රටේ නම් දැන් මේ වගේ ටයිල් බාස් වල වැඩ කරන්නේ වාර ගණන් ගන්න. මේ ටයිල් ඇල්ලීමේ වැඩ කරන ටයිල් බාස් සාමාන්‍ය වාර ගණන් ප්‍රමාණයට තමයි ආයතනයෙන් කරන්නේ. එතකොට අපි යාගෙන් අහන්න ඕන අපේ ටයිල් බාස් ටින් අහන්න. වාර ගණන් 60ක් ටයිල් කරන්න ඔයා කීයක් අය කරනවද? ඔවගේ අහන ගොඩක් කාලෙන් දැන් මට මතකයි. අපි හිතමු නිකන් රුපියල් කීයක් කියලා ගන්න ඕනේ. 100 ටම වැඩ කරන එකක් නේ. එහෙනම් අපි දන්නවා දැන් සම්පූර්ණ කුල කීයක්ද කියලා. ටයිල් බාස් කීයක් කියවන්න එනම් තවදාසෙදාහක් ඔයාගේ බාස්ට එන්න කියමුද? බාස්සහයි මහත්තයෝ මේ ටයිල් අල්ලන්නේ ගම්ගාලද? ටයිල් මෝටක ජාතියක් තියෙනවනේ. ආ ඒවත් ගේනවා. තවදා සුළු සුළු වියදම් ටිකක් තියෙනවා කරගන්න. අන්න බලන්න වැඩේ පටන් ගන්න කලින් අපට දල අදහසක් ගන්න පුළුවන් මේ කාමරේ ටයිල් කරගන්න කීයක් විතර වැය කරන්න වෙනවා. නැද්ද? ඕනවට බැරිද? කරන්නේ නැද්ද එහෙම මිනිස්? එහෙම කරලා තමයි මේ වැඩේ පටන් ගන්න. හැබැයි මෙයා දෙන්නේ 45,000. කොහොම කරන්නේ? දැන් මෙතන 16,000ක් මාසෙට. ඔය සිමෙන්ති හරි මොනවා හරි ටයිල් අනික් අර අලවන වර්ග ගන්න තව මුදලක් ඕනේ. එහෙනම් එයාට වන්න
මුදල් හිමි අක්තිය හැබැයි මිලි කරන්න ඕන මොකටද කරන්නේ අපි එහෙනම් ලෝන් එකක්වත් ගමු ඉතල සාකච්ඡාවේ අන්න බලන්න ඒ හැම දෙයක්ම පුරෝපතන කළ තුරු පතන කරේ වැඩක් කරගන්න ඕන මුදල් තියෙන 45000යි මුදල් හිඟයක් ඇති වෙනවා මේ වෙලේ පටන් ගත්තොත් අපි එහෙනම් යනවා ඒකට මූල සම්පාදනයකට ලෝන් එකක් ගන්න කාගෙන් හරි හිතවතෙක් ගෙන් ණය ගන්න නැත්නම් ඔෆිස් එකෙන් ලයිම් එකක් ගන්න ඒකත් සූදානම් කරගෙන තමයි අපි වැඩේ කරන්නේ වැඩේ කරන්න කලින් report එකක් හදලා analyze කරන බලනවා මේක සාර්ථක වේද අසාර්ථක වේද කියලා මොකක්ද ඒ කලබලක් නැද කියන ප්‍රශ්නේ අපේ පවුල් වල අපේ ගෙවල් වල අපේ ජීවිතේ වෙච්ච දේ කලබල කරන කිරක් කරගෙන ඊළඟ වෙනස් තව දෙවෙනි වෙනස් කරන ගිනුම් කරන නීති රීති ගිනුම් කරන නීති රීති සංකල්ප ගිනුම් කරන නීති රීති සංකල්ප ප්‍රමිත ආදිය යදා ගනි නැත්නම් අදාළ කරගනි ගිනුම් කරන නීති රීති සංකල්ප ප්‍රමිත යානාදිය අදාළ කරගනි ඒ කියන්නේ මූල ගිනුම් කරන්නේදී අපට ගිනුම් කරන නීති රීති අනුගමනය කරන්නම වෙනවා ප්‍රමිත සංකල්ප මූල ධර්ම පදනම් ඒවා අපි ඉස්සරහට ඉගෙන ගන්න අද මොකද හැම දෙයක්ම ඔළුවට දාගන්නේ ඒ කියන්නේ නැට නිකන් දල අදහසක් ගන්න මේ හැම දෙයක්ම ගිනුම් කරන නීති කියලා ඒ කියන්නේ ගිනුම් කරන එක තියෙනවා ඒකට ආවේනික වූ සුවිශේෂී වූ නීති මාලා ඒ හැම දෙයක්ම අකුරටම අපි පිළිපදින්න ඕන මූල ගිනුම් කරන්නේ නමුත් පුතා කලමනා කරන ගිනුම් කරන්නේදී කිසි දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ තරවල් වගේ කාමරක් ටයිම් කරගනින්දී අපි මෙන්න මේ ගිනුම් කරන නීති නරුව තමයි අපි මේක කරන්නේ මෙන්න මේ ගිනුම් කරන ඉස්සරහ තමයි අපි මේක මේ සංකල්ප කරනවා තමයි මේක අපි පුරෝකථනය කරන්නේ. එහෙම අපිට ඔයාට අවශ්‍ය උනාද අමුතර දැනුම නැහැ. නැහැ. කිසිම විධිමත් අවිධිමත් අධ්‍යාපනයක් ගිනුම් කරන සම්බන්ධයෙන් නොමැති කෙනෙකුට උනා ඕනම පුද්ගලයෙකුට පුළුවන් පුරෝකථනයක් කරලා කිසියම් ආර්ථික නිගමනයකට තීරණයකට එන්න. එහෙනම් මේ වගේම තමයි කලබලා කරන ගිනුම් කරන්නේදී මේ කිසිවක් අදාළයි අපි එහෙම කියන්නේ මේ විදිහටම ක්‍රම කරන නීති රීති සංකල්ප ප්‍රමිත අදාළ නොවේ අදාළ නැත නිකම්ම කම්මැලි කර අදාළ නොවේ කියලා කියන්නේ එපා ලෑන ක්‍රම කරන නීති රීති සංකල්ප ප්‍රමිත අදාළ නොවේ තුන්වෙනි වෙනස්කම මූල්‍ය වාර්තා මූල්‍ය වාර්තා අභ්‍යන්තර හා බාහිර පාර්ශ්වයන් වෙත අභ්‍යන්තර හා බාහිර පාර්ශ්වයන් වෙත ලබා දෙයි මූල්‍ය වාර්තා අභ්‍යන්තර හා බාහිර පාර්ශ්වයන් වෙත ලබා දෙයි ඒක අදහසෙන් අපි මේ ගිනුම් කරන අවසාන ප්‍රතිඵලය අක්කරි වාර්තාවක් හදාගන්න එකනේ ඒක මේ ඕනම කෙනෙකුට ව්‍යාපාරයේ අධ්‍යයන කියන්නේ සේවකයා කලමනාකරු අයිතිකරු වගේ ව්‍යාපාර ඍජුව සම්බන්ධ අයට වගේම බාහිර අයට දැන් මම කලින් කිව්වනේ දැන් මම කැම්පස් එකේ ඉන්න කාලේ අපේ රටේ වාණිජ බැංකු ගැන විශ්ලේෂණයක් කළා ඒ කියන්නේ වාණිජ බැංකු අපි තෝරාගත්තා 10ක් ඒ වාණිජ බැංකු 10 පසුගිය වර්ෂ 5ක ක්‍රියාකාරීත්වය අපි විශ්ලේෂණය කරා. එතනදී මේ බැංකු 10 අභ්‍යන්තරව අපිට කිසිම සම්බන්ධයක් තිබුණේ නැහැ. අනිවාර්යයෙන්ම අපිට මේ බැංකු වල ගිණුමක්වත් නැහැ. හැබැයි මේ බැංකු වල පසුගිය අවුරුදු වල මූල්‍ය වාර්තා අපිට ලැබුණා. රහස් ක්‍රමයකින් නෙවෙයි අලුත් වෙබ්සයිට් එකකින් අපි ඩවුන්ලෝඩ් කරගත්තා.
අපේ Google Classroom එකෙන් අපේ tutor එකක් download කර ගන්නවා වගේ ඒ බැංකුවල website එකට ගිහිල්ලා අපිට පුළුවන්කම ලැබුණා මූල්‍ය වාර්තා download කරගන්න PDF එක. ඉතින් එහෙම ගත්තම ඒ බැංකුවේ ප්‍රධානම නියමුවක් ගිරුම් කරන එක ප්‍රධානම නියමුවක් ඕනම කෙනෙකුට විවෘතයි. ඒක රටේ නීතියයි. විශේෂයෙන් බැංකුවල බැංකුවේ අනිකුත් ආයතනත් එහෙම තමයි. අපට මූල්‍ය වාර්තා ලබා ගන්න බලපෑමක් නැහැ. ඒවට සීමාකාරී සාධක නැහැ. මූල්‍ය ගිණුම් කරන්නේ මූල්‍ය වාර්තා ඕනම පාර්ශ්වයකට පරිශීලනය කිරීමේ නිදහස එයාලා ලබා දෙනවා. ඒකනේ ව්‍යාපාරිකයන් දරගන්නේ. හැබැයි කලබලකරන ගිණුම් කරන්නේ හේම වෙන්නේ නැහැ. ලියන්න. මූල්‍ය වාර්තා අභ්‍යන්තර පාර්ශ්වයන්ට පමණයි. අභ්‍යන්තර පාර්ශ්වයන්ට පමණක් ලබා දෙයි. ඒ කියන්නේ කලමනාකරණ ගිණුම් කරන්නේ ඇතුළේ තියෙනවා ඒ ව්‍යාපාරයේ ශක්ති ඒ වගේමයි දුර්වලතා ව්‍යාපාරික රහ හැම දෙයක්ම අන්තර්ගත වෙන්න පුළුවන්. හිතනකොට ව්‍යාපාරයක් තියෙනවා. මගේ ව්‍යාපාරයේ ලබන අවුරුද්දේ ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙන වැඩසටහනක් පිළිබඳව මේ දවස්වල විශ්ලේෂණ කරනවා. පිටමු ආලබන අවුරුද්ද අලුතෙන් නා භාණ්ඩයක් නිපදවන්න යන්නේ. ඒ නිපදවන භාණ්ඩයට කොපමණ වියදමක් දරන්න වෙයිද? ඒක වෙළඳපොලේ අලෙවි කර ගන්න පුළුවන්ද වෙයිද කියලා දැන් ඔන්න පුරෝගතනය කළ තොරතුරු භාවිත කළ වාර්තා හදලා. ඒවා ඔයාගේ ව්‍යාපාරය වගේම සමත් ව්‍යාපාරයක් කරන තරඟ කරුවෙක්. ව්‍යාපාරික තරඟ කරුවෙක් කියන්නේ මොකද? ඔයා සූදානම් වෙන කාර්ය පිළිබඳව දැනගන්න ඔයාගේ තරඟ කරුවෙක්. එතකොට එයා ඒකට සූදානම් වෙනවා නේ. ඒ නිසා බොහෝ විට මේ කලමනාකරණය ගිනුම් කරන ඇතුලේ ඒ ව්‍යාපාරයට ආවේණික වූ ව්‍යාපාරික රහස් අන්තර්ගත වෙනවා. ඒ නිසා නීතියෙන්වත් බලපෑම් කරන්නේ නැහැ මේවා ප්‍රසිද්ධ කරන්නේ. සමහර විට සමහර උසාවිකා දැන් මම කැම්පස් එකේ ඉන්න කාලේ චාරිත් කරනවා චාරිත් එකවුනස් එක ඒකවල මම ඔඩිට් ට්‍රේනින් කෙනෙක් විදිහට වැඩ කරා මම විශේෂයෙන්ම මේ ඉන්වෙස්ටිගේෂන් එක කියන්නේ විමර්ශන අංශයක තියෙන කලේ එතරම්දී අපි දකින්නවද රජයේ ආයතන වගේ නේද පෞද්ගලික ආශ්‍රය වංචා දූෂණ නැත්තේ නැහැ කියනවා ඒවා විශ්ලේෂණය කිරීම ඒවා සොයා ගැනීම තමයි මගේ අපේ ඩියුටි වෙන්නේ. ඉතින් සමහර ඒ වාර්තා අරගෙන අපිට උසාවි වලට පවා යන්න සිදුවක්. ඒ කියන්නේ මම සාක්ෂි දෙන්න යනවා නෙවෙයි මගේ පොස් තමයි මගේ ප්‍රධානිය තමයි සාක්ෂි ලබා දෙන්න යන්නේ. නමුත් එතුමට අවශ්‍ය සහාය ලබා දෙන්න අපිටත් මේ නීතිඥයන් හමු වෙන්න උසාවි වලට යන්න ලැබුණා. එතනදී අපිට ඇහිලා තියෙනවා අත්විඳලා තියෙනවා සමහර සාක්ෂි විභාගවලදී ආයතන කලමනාකාරීත්වයෙන් ඉල්ලා සිටිනවා මෙන්න මේ ලේඛන ඉදිරිපත් කරන්න. එයාලා එකහෙලා කියනවා නෑ ඒක දෙන්නේ නෑ. ඒක ඇතුලේ අපේ ව්‍යාපාරික සංවේදීව කාරණා තියෙනවා. ඉදිරි අවුරුදු 10 ව්‍යාපාර සැලැස්ම තමයි මේ ඉන්නන්නේ. ඉදිරි අවුරුදු 10 ව්‍යාපාර සැලැස්ම අපි මේ උසාවි ඉදිරිපත් කරමු. මේක තවත් පාර්ශ්වයක් අතරපත් වුණොත් ඒක අපේ ව්‍යාපාරික පැවැත්මට බාධාවක්. ඒක ලබා දෙන්න බෑ. එහෙම කිව්ව අවස්ථාවක් දැකලා තියෙනවා ඒවා පිළිගත්ත අය වගේ. අඩුවතර මේ උසාවියටවත් බැරි වුණා ඇතම් වාර්තා ගෙනවා ගන්න පරිශීලනය කරන්න කලමනාකරණ ගිණුම් කරන වාර්තා ඒ තරම්ම සාහසිකත වෙනවා ඇතම් අවස්ථා. ලියමු තව තවත් වර්ෂයකට වරක් හෝ වර්ෂයකට වරක් පමණක් හෝ කිහිප වතාවක් පමණක් වර්ෂයකට වරක් හෝ කිහිප වතාවක් පමණක් sorry වාර්තා සකස් කරයි. ඒ කියන්නේ මූල ගිණුම් කරන්නේදී අවසාන වාර්තාව මේ සතියෙන් සතිය මාසෙන් මාසෙට එහෙම හැදෙන්නේ නැහැ. බොහෝ විට අවුරුද්දකට එක වතාවක්.
ඉතාමත් අල්ප අවස්ථාවකදී ඒක කිහිපවතාවක් වෙනවා වාර්තා හදන. ඒ කියන්නේ දැන් මෙතනදී මේ මූල්‍ය ගිණුම්කරණයේ වාර්තා කියන්නේ ආදායම් ප්‍රකාශනය, අත්ත් ප්‍රකාශන. අපි සරලව ලියා ගන්නවා. අද ලියන්න ඕන නැහැ. ඒවයින් කරන්නේ මේ ව්‍යාපාරයේ දියුණුව දැක්වීම. ඒක සතිපතා මාසපතා හදන්න කියලා නීතියක් නැහැ. එහෙම අවශ්‍යතාවයක් නැහැ. මොකද මේක මූල්‍ය ගිණුම්කරණයේ වාර්තාවක් හදනවා කියන්නේ ටිකක් සංකීර්ණ වැඩක්. ඉතින් මේ සංකීර්ණ වැඩේ බොහෝලාට වෙන්නේ අනුත්තර වතාවක්. අර බහුජාතික සමාගමක් නම් විශාල මුදලක් ට්‍රිලියන ගණන් ආයෝජනය කරපු සමාගමක් නම් බොහෝ සමහර විට ඒක කාර්තු වශයෙන් ඊළඟට අර්ධ වාර්ෂික වශයෙන් හදන වෙලාවල් තියෙනවා. කාර්තු වශයෙන් හදුවත් ඉතින් අවුරුද්දට කාර්තු 4යි, කාර්තුවක් කියන්නේ මාස 3යි. නේද? කාර්තුවක් කියන්නේ මාස 3යි. ඒක මාස 3ේවා 4යි, ඊළඟ වාර්තා 4යි හැදේ. හැබැයි කලවන කද කිලම් කරන එක ආව. ලියන්න. සාපේක්ෂව වැඩි වාර්තමානය. සාපේක්ෂව වැඩි වාර්තමානය. වාර්තා. කලවන කද කිලම් කරන්නේදී වාර්තා හදන්නේ එක වතාවද, දෙවතාවද, හතර වතාවද කියලා සීමාවක් නැහැ. දවස් දිනපතා හැදෙන්න පුළුවන් වාර්තා. දිනපතා හැදෙන්න පුළුවන් වාර්තා. මේකේ රිපෝට් මෙපමණ ප්‍රමාණය උපරිම හදන්නේ අවුරුද්දට කළ ලිමිට් එකක් නැහැ. ආයතනයේ ස්වභාවය අනුව ඉහළ කළමනාකාරීත්වයේ අරමුණු අනුව එයාලට රිසි පරිදි වාර්තා හදාගන්න එයාලට ආවෙනිකමට වාර්තා ඉදිරිපත් කරන්න නිදහස තිබෙනවා. ඒ කියන්නේ මේක අභ්‍යන්තර තොරතුරක් වෙනම කළමනාකරණය ගිණුම් කරන්නේ වෙන්නේ මේ ව්‍යාපාරයේ අභ්‍යන්තරය ගැන විශ්ලේෂණය කර ගැනීම. එතකොට මේ ව්‍යාපාරයේ කළමනාකරණය කරන කණ්ඩායම ඉන්නවා. ඒ කණ්ඩායමට ඕන තමන්ගේ ව්‍යාපාරය දැන් තිබෙනවාට වඩා හොඳ තැනකට ගෙනියන්න. ඉතින් ඒකට විවිධ සැලසුම් හදනවා. ඒ සරසුම් වලට අර මුදල් වටිනාකම් එකතු වුණාම අපි කියන මොකක්ද ඒක කළමනාකරණය ගිණුම් කරන්නේ. එතනදී ඉතින් යාල සරසුම ටයිම් පැඩ වෙනස් කරා. ඩයිනමික් වෙනස් කරා. සතිපතා වෙනස් කරා. ඒතකොට විවිධ විවිධ වාර්තා හැදෙන්න ඕනේ සා වැඩි වාර ගන්න අවුරුද්දකට වාර්තා. හැබැයි මූල ගිණුම් කරන්නේදී එහෙම එකක් නැහැ. සාමාන්‍යයෙන් අපි අවුරුද්දක් අවසාන වුණාම තමයි වාර්තාවක් හදන්නේ. එතකොට ඒකට පිළිගත් නීති රීති ඒ අනුව තමයි අපි වැඩ කරන්නේ. බොහොම අර ක්‍රමානුකූලව ගමන් කිරීමක් වෙනවා. මෙතන එහෙම නැහැ. ඉතින් මේ කාරණා දෙක අපට උසස් පෙළ විභාගයෙන් පසුවත් ඉගෙන ගන්න පුළුවන්. ඔයා වර්ණත් ගණකාධිකරණය තෝරා ගත්තොත් උසස් පෙළෙන් පසුව හදාරනවා කියලා ඔයා ඉගෙන ගන්න මූල්‍ය ගිණුම් කරන සම්බන්ධයෙන් ඉහළට ඉගෙන ගන්න. සීමාතල නැත්නම් ACCA වගේ පාඨමාලාවක් තෝරා ගත්තොත් ඒ හරහා යට කළමනාකරණය ගිණුම් කරන්නේ හා සම්බන්ධ ඉහළ නිපුණතාවයක් ඉහළ සුදුසුකමක් ලබා ගන්න පුළුවන්. ඉතින් සාපේක්ෂව ගත්තම චාර්ට් කරන එක බොහොම වියදම් අඩු වැඩක්. හැබැයි අවසාන ප්‍රතිඵලය ඔයා දැන් බලාපොරොත්තු වෙනවාටත් වඩා ඉහළ ඔයාගේ වැටුප වාඩි ලැබෙන සමාජ පිළිගැනීම චාරිත්‍ර කවුරක් කෙනෙක් විදියට වා සමහරට වා හිතන වාටත් වඩා එහලා ගියා. මගෙත් එක ඉගෙන ගත්ත මේ බැජ් එකේ ගොඩක් යාළුවෝ චාරිත්‍ර කවුන්ටර්ලා ඒ අතිශය බහුතරයක් දැන් ලංකාවේ නැහැ. මේ අද ඊයේ රට යන පිස්සුව ගහලා ගිහුව අය නෙමේ. සමහර අය චාරිත්‍ර කොලිබයි තුන ගවම් මේ දේශ කතා වුණා. සමහර අය ඒ දැන්ට පදිච්චු වෙන රටේ නිත්‍ය පුරවැතිභාවයේ පවා ලබාගෙන ඉතින් ඇලගේ වැටුප් තලය සහ මෙරට සේවය කරන මගේ බැච්මැට්ලින් එක 2011 අවුරුදුනේ අපි ඒ අවුරුදු 10කට එහා ගිය ආව වෘත්තීය සුදුසුකම් සහ ඵලපුරුද්දක් තියෙනවා. හොඳ වැටුපක්.
রাজে সেবক এক, রাজে পাশাল গুরুবর এক কাপিতম, রাজে গণকাধিকারী বরেক, বৈদ্যবরেক, ও বৈদ্যবরেক লাবনল বেটুপা වගේ කිහිප ගුණයක් තරති කවුදල් දෙන්න. සමහර එකවුදල්ට රැකියා ස්ථාන දෙක තුන තියෙන වෙලාවක් තියෙනවා. ඒ අනිත් රැකියා ස්ථානයක සේවය කරනවා ඊට අමතරව උපදේශක වශයෙන් තවත් ආයතන කිහිපයක සේවය කරනවා. ඒ වගේම ඉතින් සැලකිය යුතු මාසික ආදායමක් ලැබෙනවා. කියන්නේ දිවාරය නොබලා මහන්සි වෙන්නම එහෙම එකකුත් නැහැ. උපදේශක කිව්වක් කියලා දොර නැහැ. ආ මේ නොබිස් එකෙන් ඕෆ් කළා හවස පහට ඇවිල්ලා ඉතින් දොර නැහැ. මහරයන කමර එහෙම එකක් නෙමෙයි. හිතන්න මෙහෙම ඔයාගෙන් කෙනෙක් අහනවා, ඔයාගෙන් කෙනෙක් අහනවා මෙන්න මේ උත්තරේ කියන්න. ඔයාගෙන් කෙනෙක් අහනවා දෙකයි දෙකයි එකතු කරන් කියද උත්තරේ කියද හතර. ඔයාගෙන් මේ පස්සේ ඉදිරිපත් වූ සැලින් වාට උත්තර එනවා. ඒ නේ මේක පෙර මේක දන්නු එක පුංචි දඩරුවෙක්ගෙන් අහුවොත් එයාට උත්තරයක් දෙන්න පුළුවන් බෑ. ඒ වගේම තමයි මේ මූල්‍ය ගිණුම් කරන්නේ. මේ ගිණුම් කරන විෂය ඇතුලේ ලදරුවන් ඉන්නවා. ඇතම් ව්‍යාපාරිකයෝ, ඇතම් වෙනත් වෘත්තිකයෝ, ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්, නීතිඥවරයෙක් වෙන්න පුළුවන්. ගිණුම් කරන එක ගැන මොනවත් දන්නේ නැහැ. එයා තවර උපදේශකවරේ. එතකොට ගිරම් කරන සම්බන්ධ උපදේශකවරයෙක් වශයෙන් පත් කරන කවුචාරිත කවුදල් කියන්නේ. එතකොට චාරිත කවුදල් හොඳටම දන්නවා. හැබැයි අර ව්‍යාපාරිකයා ඉදී දන්නේ නැහැ. ඉතින් ඒ නොදන්නාදී මිනිහගේ සරල දෙයක් වෙන්න පුළුවන්. නොදන්නාදී කියලා දීමට එයා උපදේශන ගාස්තුවක් වශයෙන් මාසික රුපියල් ලක්ෂ දෙක අය කරන අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ යාළ අහන දෙක දෙක එකතු කරා අපි කියන්නේ මම කියන උදාහරණයක් කියන්නේ කිසියම් වෛද්‍ය වෘත්තිකයෙක් ඉන්නවා. එයා රෝහල පවත්වාගෙන යනවා. ඒ රෝහලට අවශ්‍ය යන්ත්‍රයක් මිලදී ගැනීම සලකා බලමින් ඉන්නවා. මේ යන්ත්‍රය මිලදී ගත්තොත් වාසිදායක අවස්ථාවක තත්ත්වය ගැන විශ්ලේෂණයක් කවුන්ටර් හරහා කරවා ගන්න ඕන. ඉතින් ඒ ප්‍රොජෙක්ට් එක කළ දුන්නම ඒ වගේ වැඩක් කරන යන්ත්‍රයක් මිලදී ගැනීම වගේ වැඩ කරන සාමාන්‍ය අය කිරීම ලක්ෂ 3-4 වෙනවා. හැබැයි ඒ ලක්ෂ 3-4 වෙනුවෙන් එයා දෙන්නේ තමන් හොඳටම දන්න ප්‍රගුණ කරපු සරල සිද්ධාන්ත ටික පාවිච්චි කරලා තමයි දැනුම පාවිච්චි කරන්නේ. ඉතින් ඒක තමයි කියන්නේ. එහෙම අපි ගණන් ගත්තොත් අපිට මේ වෘත්තිය හරහා ඔල්ල ගිනුම් කරමින් අපි ලබන ප්‍රවීණතාවය හරහා උද්දත පහසුවේ මුදල් ලිපීමේ හැකියාව අපිට ලැබෙනවා. ඒතකොට කලමනාකරණ ගිනුම් කරන එක ගත්තොත් ඔයාලට කලින් කිව්වාගේ සීමා වගේ කෝස් එකක් ගන්න පුළුවන්. වර්ණ ගණකාධිකරණය කියන්නේ මූල ගිනුම් කරන විචාරණ කවුන්ටර් කරනවා වගේම හා සමාන ඉහළ පිළිගැනීමක් මේකෙන් ලැබෙනවා. එක දෙයක් කියනවා මේක එක්සම් නම් ගොඩක් පහසුයි. චාරිත වලලා මේ කලවණක් කරන ගිණුම් කරන සම්බන්ධ සීමාක විභාග ගොඩක් පහසුවෙන් සමත් කර ගන්න පුළුවන්. එක අමාරුತನක් තියෙනවා ඒ තමයි ගෙවන ගෙවීම. අවුන් වලින් ගෙවද්දි ටිකක් විතර අපිට දරා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒක ගැන අපි ඉස්සස් පලෙන් පසු ආයෙ කතා කරමු. මේ පන්ති අතර තුර අපි කතා කරමු මොන වගේ බජට් එකක කරද යන්න වෙන්නේ කියලා. හැබැයි මම දන්නවා මේ පන්ති වල ඉන්නවා මගේ කලින් ඉඳලා ගත්ත ගෝලෙ වෙනවා. මේක කොහොම අපූර්ණ කලමනාකරණය කරන අය. කියන්නේ සැලකිය යුතු ආදායමක් ලැබෙන එක කෝටිපතිව නෙමෙයි. කෝටිපති හොඳ දරුවෙක් මේ සාමාන්‍ය මධ්‍ය ප්‍රාන්තික දරුවෙක් වුණා සීමා සඳහා යන විදම කලමනාකරණය කරන්න හැකියාවක් තියෙනවා නැත්නම් පවුල් වලට. ඉතින් ඒ අය බොහොම පහසුවෙන් එක කරගෙන මැනේජ්මන්ට් ඇකවුන්ටන්ට් සම්බන්ධයෙන් ප්‍රවේශමක් කරන් හැකියා කරනවා. චාර්ට් ඇකවුන්ටන්ට් කෙනෙක් වගේ හොඳ සරල ගමනක්. දේශීයව සහ විදේශීයව ඕනතර හැකිය අවස්ථාවක් තිබෙනවා. ඉතින් එහෙම ගත්ත ඔයා කොමස් කරන්න ගත්ත තීරණය අතිශය මොකද? ඉහළින් මගේ කරන්න පුළුවන් තීරණය අපිට මෙතනදී අපි කැම්පස් ගියා හෝ නොගියා හෝ අපිට ඉලක්ක වලට යන්න ඕන තරම් අවස්ථාවක් තියෙනවා. දැන් අපි බයෝ කරලා මෙඩිසින් සිලෙක්ට් වුණ නැත්නම් ඊට පහළ කෝස් එකකටවත් සිලෙක්ට් වුණේ නැත්නම් කොටින්ම කිව්වොත් අපේ උපාධියකට යන්න බැරි වුණොත් එතනින් එහාට කරන්න පුළුවන් වෘත්තීය පාඨමාලාව බොහොම අඩුයි. ඇත්තම නැත්නම් බයෝ කරපු ළමයි තේමා ගන්න යන්නේ ඒ නිසා. හැබැයි අපි කොමස් කරලා ඔයාට මට මට කොහොමද කැපස් කියන්නේ
වඩ රජයේ විශ්වවිද්‍යාලයකට නැත්නම් පෞද්ගලික විශ්වවිද්‍යාලයකට යන්න හැකියාවක් නැහැ. ලකුණු මත නිසා රජයේ විශ්වවිද්‍යාලයකට යන්න බැහැ. අය කරන ගාස්තු ඉහළ නිසා පෞද්ගලික විශ්වවිද්‍යාල උපාධියක් කරන්න හැකියාවක් නැහැ. හැබැයි ඊටත් වඩා අඩු බජට් එකකින් උපාධියකටත් වඩා එහා ගියා වූ ඉහළ පිළිගැනීමක් ලැබෙන වෘත්තීය පාඨමාලා එළිය තියෙනවා. එකක් විතරයි මේ කිව්වේ. තව උඩ තියෙනවා. ඒ නිසා හරියට මේ දේ කරගන්න අපිට ඉදිරි ගමන බොහොම පහසුවෙන් පැහැදිලිව ගමන් කරන්න පුළුවන්. එහෙනම් මම අදට පළවෙනි දේශනාවට නතර කරනවා. කලින් පැහැදිලි කළ විදිහට ලබන සතියේ සඳුදා දවස තමයි ගිනුම් කරන්නේ. සාමාන්‍ය සතියේ සඳුදා දවස තමයි ගිනුම් කරන්නේ. සෝරි. ඔව් සඳුදානේ. අසරි මුනු සාලවා. ඊයේ කාන්ති කරන්නේ සඳුදා දවස තමයි සාමාන්‍ය ගිනුම් කරන සතිය. යෙදෙන්නේ. හැබැයි ලබන සතියේ සඳුදා දවසේ පන්ති කරන්නේ නැහැ. ඊට අමතර ඊට ඒ වෙනුවෙන් විකල්ප දවසක් අපි වගේ WhatsApp group එකකට දැනුම් දෙන්නම්. ඉතකන් හැමෝටම සුභ රාත්‍රියක්. ආයුබෝවන්.